hari mana kita dapat dino? Oh, hari ini. Ayo screen ni pen. Oh, main terpon dah kini. Penane? Oh, ayah pen. Oh, ayah. Ah, hari. Oh, ayah dan pen. Oh, istilah pertanyaan dah kali ni, mama kau di mana ini nam? Mama Anjul, entri sama aje. Mama ni das masa ikolak, ada yang kan dia udah Juli, antem ini lah, mang ni ada yang kan internship pack kira software engineer kan kerja tu. Root code labs lagi, mungkin ada yang mana, mungkin ada matlamat seperti campus patangan no. Oh, itu ada mama web development kerana, kita teknologi use kerana, itu kita ada abis kerana ni mulai indera, orang ni ada oh, kau mana kira? Screen ni apa? Ah, ayah dah mihem. Malik, kalau mih pada barangnya pin kerjakan. Screen ni apa? Screen siapa? On kalau tiennye, na hari on kalau tiennye. Ada. Ah, orang katte barang malik pin kerjakan na screen ni ke? Itu kota ayah mihem dengan api yang mana? Mereka dengan kerjanya yang kota. Mak kerja kesekian ni kerja gihil lah. Itu pasi dengan kiri orang ada pasi. Itu ni poda. Orang katte tiennye pas na handa kodi elab deh muhar deh. No. Ikan section ni, section ni kodi dia. Ikan dia kill guna tu pasi, ikan makar pasal dia kahana tu. Ini memang, me itu orang Malaysia, me pada me ding disturb keran ni perhari itu orang kurang. Amaru ni ada kerana ni kita me ding disturb keran tu. Ia pasal kahana dia ni ada kahana. Entah ni. Tu tada api keran ni mula indahlah. Web development ni, gini kan tu main mula indahlah. Pada mukut dengan lorne, api adatam patangan ni, mulai ini dalam patangan ni, orang phone ini notepad dekai, komputer dekai, itu. Hari tu, tak kot. Api balu ada mana lagi, ada api kata keran dia ni. Ada api kata keran dia, no world wide web kian mukat de, web browser kian mukat de, evagi web page kian mukat de, evagi ada api gimana HTML kian mukat de. Iwakim CSS ganat, iwakim api antime itu, api palevini web page juga hadena. Karena, okatye ada hadena, walaupun palevini web page juga, itu ramai ada bisnesnya dawasa okatye itu, tanah ada buaya teti, neti teti, not ada api hadena palevini web page juga. Itu kota, api henang batang kamu muka demi web kian ni kira. Web deh kata, ni orang kotas lagi perdana macam kali hatrak utara katulah sama ni web kini kan hebat jadi. Istilah macam kata, sama tiada macam ni tiada world wide web kira. Eka sama kat dia website tik kiri, ham URL kiri, ham www kira tiada. Eka sama ni world wide web kira lagi ane. Tuh ni world wide web deh hebat jadi ane. Computers ikin ni kita connect deh. Kena org komputer, magi komputer, macam apa itu connected pulang la, pulang la ti ini worldwide web packing. Okay, hamba dah ama million aga anak minisu worldwide web packing use kan. Tuh dekik hadilah ti ini ini web pitu, kena web pages goda, kita tulah sama ame worldwide web kini kah hadilah ti ini. Itu pasi me web browser kian. Kati dengar mat dana ti web browser kah kian ni, mehat me internet web web begi tiennya orang kibo ni web page asal ya. Ewa ta access keran dengang, apitu oni computer program mika, e program mika tapi kianu web browser kah kira. Tu kota katiya gudak kah use keran ti Chrome, netta Microsoft Internet Explorer, Safari Mac kah use keran orang Safari, netta Firefox. Ya, komen villa web browsers use kerana api web itu berdayaan. Terus web server kaki ane mukad. Web server kaki ane
වෙබ් සර්ව එකක් කියන්නේ දැන් අපි කිව්වන මේ වර්ල් වයිඩ් වෙබ් එකේ වෙබ් වෙබ් පිටු තියෙනවා කියලා. එතකොට අපි දැන් බ්‍රවුසර් එක යූස් කරලා මොකක් හරි දෙයක් ඉල්ලුවාම මේ වෙබ් සර්ව එක තමයි අපි ඉල්ලන පේජ් එක දෙන්නේ. අපි තුවත් sec.lk කියලා ගහුවොත් අපි ස්කෝල් වෙබ්සයිට් එක වෙබ් සර්ව එකෙන් තමයි කියන්නේ ආ මෙයා වෙබ් sec.lk එකේ වෙබ් පිටු ටික ඉල්ලනවා මට දෙන්න කියලා. එතකොට තමයි බ්‍රවුසර් එකට මෙයා ඉල්ලපු වෙබ් පිටු ටික හම්බෙන්නේ. එතකොට මේ ඔක්කොම හැදලා තියෙ මේ වෙබ් වෙබ් එක හැදලා තියෙන්නේ වෙබ් පිටුවකින් කියලා කතා වුණා අපි. එතකොට වෙබ් පිටුවක් කොහමද අපි හදන්නේ? වෙබ් පිටුවක් හදන්න අපිට ගොඩක් ගොඩක් නේ සාමාන්‍ය එක ලැන්ග්වේජස් යූස් කරන්න පුළුවන්. ඒ වුණාට ලෝකේ තියෙන වෙබ්සයිට් වලින් 92%ම යූස් කරන්නේ HTML. කියන්නේ HTML කියන ලැන්ග්වේජ් එකෙන් තමයි මේ වෙබ් පිටු හදලා තියෙන්නේ. එතකොට අද අපි කතා කරන්න යන්නේ HTML ගැන තමයි. මෙතනට එනකම් කරේ ප්‍රශ්නයක් තියෙනවද? අලි ප්‍රශ්න තියෙන ආටික් මන් අහන්න හරිද මොකද වෙලාව යනවා නිකන් කාටවත් නම් තියෙන වැඩක් නැති වෙනවා මම ප්‍රශ්න තියෙන කට්ටිය අහන්න නෑ කියලා හිතනවා ඉස්සරහට යන් අපි තොර මොකද්ද මේ HTML කියන්නේ HTML කියන්නේ මොකක්ද කියලා දන්නා ඉන්නවද මේක කියවලා කියන්න එපා හරි මම කියනකො HTML කියන්නේ වෙබ් පිටු හදන්න පාවිච්චි කරන ලැන්ග්වේජ් එක. මේ වාට් පෙන් තියෙන්නේ මේ බේසික් HTML පේජ් එක තියෙන්න ඕනේ ටික. අපි ඒක පස්සේ කතා කරමු. දැනට මම කියන්නේ HTML කියන්නේ hyper text markup language කියන දිග නමේ මුලකුරු ටික අරන් තමයි HTML කියන නම හදලා තියෙන්නේ. එතකොට මේක හැදුවේ කවුද? හැදුවේ කවුද දන්නවද? ටිම් බර්නස් ලී කියන මහත්තයා තමයි මේක හැදුවේ 1990. කියන්නේ අදට වසර 31 31කට විතර කලින්. දැන් මේ ටිම් බර්නස් ලී 1990 දී හදපු HTML වෙනස් වුණා. ඒ කියන්නේ අද වෙද්දි ටික ටික වෙනස් වෙලා අලුත්ෙන් එක එක වැඩ් වෙලා වෙනස් වුණා. ඒ කියන්නේ HTML versions තියෙනවා. එහෙම ගත්තාම HTML 1 2 3 ඒ වගේම 2. sorry ඒ වගේ අතරමැදි තිබ්බ versions එහෙම එහෙම ඇවිල්ලා අද අපි use කරන්නේ HTML 5 කියන version එක. කියන්නේ ඔකට අද කොහේ හරි HTML ගහනවා නම් එතෙන්දී ඔයාලට HTML 5 කියන එක use කරන්න පුළුවන්. ඒ කියන්නේ අද දක්වා තියෙන හැම එකම ඔකටට use කරන්න පුළුවන් හැම tag එකම. එතකොට මේ HTML හැදෙන්නේ කොහමද? කියන්නේ HTML ඇයි අපි HTML යූස් කරන්නේ? ඉස්සෙල්ලාම ගත්තොත් HTML අපි යූස් කරන්නේ ඕනම වෙබ්සයිට් එකක් ගත්තොත් මේ ලෝකේ තියෙන මං කිව්වා 92%ක් විතර යූස් කරනවා කියලා. ඒ page එක ඔයා බැලුවොත් අන්තිමේට මේ ටික අනිවාර්යෙන් තියෙනවා. කොහොමද page එක අනිවාර්යෙන් මේ ටික තියෙනවා? මේ page එක නැත්තම් වෙබ් පේජ් එකක් නෙවෙයි. මේ ටික තියෙනවා. එතකොට මේ HTML tags වලින් තමයි අපි කෝඩ් කරන්නේ HTML. එතකොට HTML tag කෝඩ් කරද්දී අපි tags යූස් කරනවා. හරිද? එතකොට HTML tags එකක් තියෙන්නේ HTML tag එක කොටස් දෙකක් තියෙනවා. එකක් තියෙනවා පටන් ගන්න tag එක, එක නැත්නම් opening tag කියලා කියනවා. නැත්නම් වහන tag එක, කියන්නේ closing tag. ඔය දැන් මෙතන මේ බැලුව හෙඩ් කියන එක මම ඕපන් කරා ඇන්ගල් බ්‍රැකට්ස් එහෙම නැත්නම් කුඩයි හෝ විශාලයි ලකුණයි විශාලයි කුඩයි ලකුණ කට්ටිය මැත්ස් වල යූස් කරලා ඇති ඒකෙන් මම ටැග් එකක් ඕපන් කරනවා ඊට පස්සේ මම ටැග් එක ක්ලෝස් කරනවා එතකොට ඒ දෙක ක්ලෝස් කරලා ඒක අතරමැද තමයි මට දාන්න ඕන එක දාන්නේ උදාහරණයක් කිව්වොත් මට මොකක් හරි ඡේදයක් ටයිප් කරන්න ඕන නම් මම මේ p කියන ටැග් එක යූස් කරනවා. p කියන්නේ paragraph එක. අපි කෝඩ් කරද්දී එකින් එක බලමු. දැන්ට මම
බේසික් අයිඩියා දෙන්නේ. එතකොට මෙහෙම එකතු වෙලා හැදිච්ච පිටුවකට තමා මේ වෙබ් පේජ් එක කියන්නේ. එතකොට වෙබ් පේජ් එක හදන්න අපි යූස් කරන්නේ HTML. එතකොට දැන් වෙබ් පේජ් එක HTML වලින් හැදුවාම හදුවාම ඔයාලට තේරෙයි මං කරද්දි පෙන්වන්න නිකන් ලස්සන නෑ ඒක නියම. මුකුත් නෑ ඔයාගේ සුදු පාට පිටුවේ නිකන් අකුරු ටිකක් තියෙනවා. කැතයි නේම ඔක අපි දැන් අපි නිකන් Apple website එක වලමු. මේක ලස්සනයි නේ එක එක animations තියෙනවා. එක එක buttons තියෙනවා. ඒ buttons click කරන්න පුළුවන්. click කරාම එක එක ඒවා වෙනවා. ඒ ඔක්කොම වෙන්න HTML වලින් විතරක් වැඩේ කරන්න බෑ. මේ අකුරු පාට කරන්න ඒ වගේ ඒවාට අපි යූස් කරන්න යනවා CSS කියන language එක. ඒ කියන්නේ HTML වලින් අපි ගහනවා ටිකක්. ඒකෙන් අපිට ලස්සන කරන්න බෑ. මම එක ගහලාම් පෙන්නන්න. අපි දැන් පටන් ගමු කෝඩ් කරන්න. ඔකටියත් මාත් එක්කම ගහන්න පුළුවන්. දැන් අපි sorry අපේ පළවෙනි වෙබ් පේජ් එක හදමු. එකලම මම පෙන්නන්න ඇයි කැත මේක කියලා. හරිද? අයියෝ ස්ක්‍රීන් එක ෂෙයා කරන්න. පේනද? නැහැ. පේනවද අයියෝ? ඔව් ස්ක්‍රීන් එක ඔන්නලා තියෙන මල්ලි පොඩ්ඩක් බලලා පින් කරගන්න. දැන් හරිද? මම ගොඩක් අය ඔක්කොලාට වගේ පේනවනේ. कंप्यूटर नोट पैड मम मैं मे नोट पैड हरने मम यूज सब्लाइम टेक्स्ट एडिटर नोट पैड ओपन कर विंडोज नोट पैड अप्लिकेशन डबल क्लिक मेवागे सुधुपाट बैकग्राउंड मेवागे ओपन अट नोट पैड ओके Windows 7 වල තියෙන ඔකට්ටියට වට තියෙනව නේද මෙතන start එක. start එකේ search කරන්න ඇති notepad කියලා. මම icon එකක් පෙන්වන්න වරව ගන්න. හම්බුණා අය හම්බුණා. notepad මෙහෙම නේද. හම්බුණා නේ? හරි. හරි. පොඩි දෙයක් කියන්න මේ කට්ටිය දැම්මම මේ කෝඩ් ඉටිලස් වලට යන්න එපා නේද මොකද කවුරු කෝඩ් එඩිටර්ස් කියන්නේ ES code කියයි ඉන්ටෙලිජන්ට් ප්‍රෝග්‍රෑමින් පෙද්දුරු කරලා තියෙන අය දන්නවා ඇති එක IDs කියලා තියෙනවා ඒ වගේ අපිට ගහන්න ඕනේ නැහැ ගහද්දී එයා සජෙස්ට් කරනවා ඒ වුණාට අපිට මුලින්දම්මනේ පටන් ගන්න අපිට ඉගෙන ගන්න ඕනේ ඒකෙන් ඉඳලා ඔය කට්ටිය නෝට් පෑඩ් කියන එක යූස් කරනවා අපි මුලින්දම ගහනින්ද නෝට් පෑඩ් යූස් කරන්න කවුරුත් ID එකක් යූස් කරන්න එපා මේ මගේ එකේ නෝට් පෑඩ් එක හරියට වැඩ නැහැ. කොහොමද මම යූස් කරන්නේ? කලා කටි ඩෙස්ක්ටොප් එකේ හරි කැමති තැනක ෆෝල්ඩර් එකක් හදාගන්න. වෙබ් ඩෙව් කියලා. මම හදුවේ මේ. හදුවට පස්සේ HTML ගැන කතා කරා. ඒතොර HTML කියන්නේ මොකද්ද? Hyper Text Markup Language. प्रोग्रामिंग මේක කරන විදිය ඔයා දැනගන්න ඕනේ. ඔයා දැනගන්න ඕනේ මෙහෙම දෙයක් කරන්න පුළුවන් කියලා විතරයි. ප්‍රෝග්‍රෑමින් කියන්නේ ඒක තමයි. කවුරු මෙතන මේ ඔක්කොම මේ කටපාඩම් කරන්න යන්න එපා. මේ මේ කෝඩ්ස්. හරි. ඔක්කොම ඔක්කොම වගේම හිතන නෝට් පෑඩ් එක ඕපන් කරලා ඇති කියලා. ඉස්සෙල්ලාම අපි ගමු අපේ පළවෙනි ටැග් එක. HTML.
මේකින් මං කරේ HTML කියන ටැග් එක ඕපන් කරා. මම කිව්වනේ HTML ටැග් එකක් කොටස් දෙකක් තියෙනවා කියලා එකක් තමයි ඕපන් කරන ටැග් එක ආයෙ තියෙනවා ක්ලෝස් කරන ටැග් එක. ඒක ක්ලෝස් කරන ටැග් එක ඔකේ. අපිට ටයිප් කරන්න අය ඒකට ඉතින් දැන් ටු ඩබල් අම් පොඩ්ඩක් බලයි මම ටයිප් කරන්න වෙලාව දෙන්න. හරිනේ දැන් මම ටයිප් කරනවා මම ටයිප් කරන්න වෙලාව දෙන්න. ඔව් එතකොට මම කියවත් HTML ටැග් එක කොටස් දෙකක් තියෙනවා. පළවෙනි කැල්ල තමයි ඕපන් කරන එක. ආයෙ තියෙනවා ක්ලෝස් කරන එක. ඕපන් කරන එකේ ක්ලෝස් කරන එකේ වෙනස තමයි එහෙම ඇල්ල ඉරක් දානවා අපි ක්ලෝස් කරන ටැග් එකේ. තොර මේක ඕපනින් ටැග් එක මේකට කියනවා අපි ක්ලෝසින් ටැග් එක. තොර මේ HTML කියන ටැග් එකකින් වෙන්නේ මේක වෙබ් පේජ් එකක් කියන HTML වල ලියලා තියෙන කියලා දැනගන්න පුළුවන් වෙනවා බ්‍රවුසර් එකට. ඒකෙන් තමයි එක තමයි මේ HTML කියන ටැග් එකකින් කරන්නේ. ඊට පස්සේ HTML ටැග් එක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. මනුස්සෙක්ට වගේ HTML වෙබ් පේජ් එකට බොඩි එකකුයි හෙඩ් එකකුයි يعني කියන්නේ ඔලුවකුයි බොඩි එකකුයි තියෙනවා. එතකොට අපිට ඒ දෙකට ටැග් දෙකක් තියෙනවා. මම කියවා හෙඩ් එකක් තියෙනවා ටැග් බොඩි එකකුත් තියෙනවා කියන්නේ. එතකොට මම හෙඩ් එක මම කියවන හැම ටැග් එකකටම ක්ලෝසින් ටැග් එකකුත් තියෙනවා කියලා. එතකොට දැන් මම කරලා තියෙන්නේ හෙඩ් ටැග් එක ඕපන් කරලා ඒකට ක්ලෝස් කරලා නැහැ. එහෙනම් මම ක්ලෝස් කරන්නත් ඕනේ. ක්ලෝස් කරන්නේ මේ විදිහමයි ඒ වගේ. එහෙනම් මම දැම්මා සරට ඇලිරත් දැන් ඊට පස්සේ බොඩි එක බොඩි කියන්නේ එහෙමමයි ඕපන් කරා සෝරි ක්ලෝස් කරා. ତොර මොකද්ද මේ හෙඩ් එකයි බොඩි එකයි කියන්නේ? හෙඩ් එක අපි පාවිච්චි කරන්නේ ඉස්සරට අපි JavaScript වගේ කතා කරද්දී ඒවට JavaScript නේ CSS වගේ ඒවා ගැන කතා කරද්දී ඔය කට්ටියට තේරෙයි හෙඩ් කියන එක මොන වගේ ඒවට පාවිච්චි කරන්නේ කියලා. බොඩි එක. බොඩි එක අපි පාවිච්චි කරන්නේ බොඩි එකේ තමයි මේ වෙබ් පේජ් එක තියෙන හැම දෙයක්ම පේන්නේ. එතකොට අපි Apple හරි කාගේ හරි වෙබ්සයිට් එකේ ගියාම මේ පේන ඔක්කොම මේ පේජ් එකේ පේන ඔක්කොම තියෙන්නේ මේ බොඩි කියන ටැග් එක ඇස්සේ. අර මම මුල් ටික ගහුවා. දැන් මම මේ page එකේ මගේ නම ගහන්න තමයි යන්නේ. නම ගහන්න p කියලා tag එකක් තියෙනවා. p කියන්නේ paragraph එකක් කියන එක. paragraph එක කියන්නේ මොකද්ද? ඡේදයක් කියන එක. ඒතකොට ඡේදයක් වගේ එකක් අපිට page එක පෙන්වන්න ඕන නම් අපිට මේ p කියන tag එක use කරන්න පුළුවන්. එතකොට කරන්න තියෙන්නේ මේ p කියන එක open කරා p කියන එක ක්ලෝස් කරා. ඒක ඇතුළට ඔයාගේ නම කියන ඔයාලා පෙන්වන්න ඕන එක දාන්න. උතර මම මගේ නමනේ දාන්න ඕනේ. එනවා මගේ නම ගහන්න. HTML ගහද්දි සාමාන්‍යයෙන් එහෙම අපි ඉඩ තියලා තමයි සාමාන්‍යයෙන් ගහන්නේ. කියන්නේ මේ මර එක ගොඩේ ගහන්නේ නැහැ. ඔක්කොට ඉස්සර තීරේ මකතයිනේ. ඒකින්ද අපි ටිකක් මෙහෙම ඉඩ තියලා තමයි ටැබ් එකක් තියලා තමන් යූස් කරන්නේ. කට්ටිය මතකයි සමහරකට මම ඔය ඇල්ගොරිතම්ස් අර මේ මොනවද ෆ්ලෝ චාට් එකකින් පස්සේ කුරු කෝඩ්ස් කියනකොට මම කට්ටියට පොඩ්ඩක් ගැන කියලා දුන්නා ඉන්ඩෙන්ටයක් තියන්න ඕන කියන එක. ඔව් කට් සූඩෝ කෝඩ් සේමක් කරලා තියෙනවනේ. ඉන්ඩෙන්ට එක අත්‍යවශ්‍ය නැහැ. කියන්නේ මේක ගෙවෙන එක වැඩ කරන්නේ නැතුව යන්නේ. ඒ වුණාට අපි ලස්සනට තියෙන්න බෑ පිළිවෙල කිම් තමයි අපි මෙහෙම ගහන්නේ. දැන් මම කරන්න තියෙන වැඩේ මේක සේව් කරන්න ඕනේ. මේක සේව් කරන්න ඔකටියේ ඇති ෆයිල් සේව් කියලා ගමු. ඒක දීලා ඔකටි සේව් කරන්න ඕන ෆෝල්ඩර් එකට ගිහිල්ලා ඔකටි වෙනස් ඇති මගේ මැක් එකකින්ද පිට වෙනස්. වෙබ් පේජ් එකට නමක් දෙන්න. මේ පේජ් එකට මම දෙනවා මගේ නම. අන්දුල කියලා දෙනවා. මේක තමයි වැදගත්ම දේ. මේක ඔයා සේව් කරද්දී සේව් කරන්න ඕනි .html කියලා. අද .html කියලා සේව් කරේ නැත්නම් මේක වැඩ කරන්නේ නැහැ. ඊට පස්සේ මේකත් කරාට පස්සේ ඔයාලට පුළුවන්
save button එක ඔබන්න. එතකොට save වුණා මගේ මේක ID එකක් හින්දා පොඩ්ඩක් පාට වෙනස් වුණා. ඒක කට්ටිය බලන්න යන හැම වෙන්නේ නැහැ. ඒක කරලා ඔයාලා save කරපු page එක රියොත් ගිහිල්ලා ඔයාගේ web browser එකෙන් open කරන්න. මම open කරා මගේ web browser එකෙන් මෙන්න වැටෙනවා මගේ නම. මම මෙතන දාමු අපි මගේ නම ඉතුරු කරලා දාමු. හැම්මට පස්සේ මේක වෙනස් කරාට මම ෆයිල් එක සේව් කරන්න ඕනේ නේද? ෆයිල් සේව්. එහෙම නැත්නම් ඔකට කීබෝඩ් එකේ තියෙනවා control එකයි S එකයි. control S. කියනක බවවත් සේව් වෙනවා. ඔකට දැන් ප්‍රෝග්‍රෑමර්ස් ලානේ. ඒකින් ද මවුස් එක නිතරම යූස් කරන්න එපා. පුළුවන් තරම් මවුස් එක යූස් කරන එක අඩු කරන්න. විශේෂයෙන්ම ෆයිල් එක සේව් කරද්දී මොන හරි කොපි කරද්දී ස්ක්‍රීන් එක පේන්නේ වෙන කාටද ස්ක්‍රීන් එක පේන්නේ? මලි කටේ ස්ක්‍රීන් ෂෙයා කරන එක නවත්තන්න හරිද? එහෙනම් මොනවත් අපිට ආව අයින් කරන්න දෙනවා මේ මීටින් එකේ. අය ආඩ් ජොයින් වෙන්නත් බෑ හැබැයි. ඒකෙන්ද මේ අපිට බලන්න. ඔලෂන් නේද නැහැ. මම දැන් හෝම්වර්ක් ස්කූල් කියලා මේකට එනවා. දාගෙන නැහැ හරියට. හෝම්වර්ක් ස්කූල් කියලා ඉන්න අය තමයි ෂෙයා කරේ. මීටින් එක රිමූව් කරන්න මලි. අයියා. එහෙනම් ස්ක්‍රීන් ෂෙයා පොඩක් ඔන් කරලා ඔෆ් කරන්න පුළුවන්ද? හරි. වෙබ් පේජ් එකට දාන්න කියන්නේ ඔයාලට තියෙන්නේ මේ ඔයා anjul.html එක සේව් කරපු ෆයිල් එකේ තියෙනවා නේද ඩබල් ක්ලික් කරන්න. ඒතකොට මේ විදිහට ඕපන් වෙනවා. හරියයි. ඔයා හරියට html එක මේ විදිහට සේව් කරා නම් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකෙන් තමයි මේක ඕපන් වෙන්නේ. මොකද අපි කතා කරා මෙතන පටන් ගද්දි වෙබ් බ්‍රවුසර් එකක් තමයි අපි වෙබ් පිටු කියවන්නේ නැත්නම් වෙබ් පිටු ගන්න යූස් කරන්න කියලා. වෙන ප්‍රශ්න මොකද අයියා මේ doc type html කියන්නේ මොකද්ද doc type html කියන්නේ html version තියනවා කිව්වනේ මම 1 2 3 4 කියලා ඒ වටේ doc type html එකෙන් ඔයාලට use කරන්න ඕනේ version එක දෙන්න පුළුවන් අපි අලුත්ම version එක use කරනවා නම් සාමාන්‍යයෙන් doc type html කියන එක දානවා ඉන්නට දැනට ඒක කරලා අමතක කරන්න. හරි අය, thank you අය. ඔව්. එතකොට මං කිව්වා html හැම ටැග් එකකටම opening tag එකකුත් තියෙනවා, closing tag එකකුත් තියෙනවා. එතකොට මේ තියෙන්නේ basicම web page එක. මේ ලෝකේ තියෙන හැම web page එකෙම මේ ටික අනිවාර්යෙන් තියෙනවා. වෙන ප්‍රශ්න තියෙනවද? පිටි මොනවද නේද? අයියෝ කොහොමද වරන් දැන් chat එක නැත. domain use කරලා website එක URL එක ගන්න. ඔව්. domain එක කියන්නේ web page එක URL එකේ නේ. දැන් තෝ මේ apple.com එක ගත්තාම domain එක කියන්නේ මේ මුළු කෑල්ලම apple.com කියන එක. දැන් අපි web page එකක් හැදුවට මේ web page එක ඔයාගේ යාළුවට දෙන්න පුළුවන්ද? බෑ. යාළුවා මේ link එකේ URL එක ගහුවට එයාගේ කේ වැඩ කරන්නේ නැහැ. web page එකනේ. ඒක මේ web page එක වෙන අයට බලන්න ඕන විදිහට, කියන්නේ මේ ලෝකෙ ඉන්න ඕන කෙනෙක්ට බලන්න පුළුවන් විදිහට හදන්න ඕන නම් අපි මේක අන්තර්ජාලයට දාන්න ඕනේ. කියන්නේ internet එකට දාන්න ඕනේ. ඒකට දාන්න දැම්මහම අපිට unique නමක් එපැයි. ඒ කියන්නේ unique වේ ඒ නම නෑ වෙන කාටවත්. ඔයාට තමයි නම ඕනේ මොකද
අපි apple.com කියලා ගුවම තව කාගේවත් සයිට් එකකට යන්නේ නැහැනේ apple එකේම සයිට් එකට යන්නේ ඒ කියන්නේ apple කියන්නේ ඔයාට ඔයාට විතරමයි name එක use කරන්න පුළුවන් ඒක ඔයා සල්ලි දීලා ගන්න ඕන free ගන්න පුළුවන් ඒවා තියෙනවා ඒ වච්චර හරි නැහැ එක එක දැන් මේකේ .com කියලා තියෙනවා වගේ එක එක ඔයාගේ අගට එක එක වැටෙන්න පුළුවන් කියන්නේ නිකන් book කියලා එක එක වැටෙන්න පුළුවන් ඒක free දිනේම තියෙනවා ඒ වච්චර සර්විස් නැහැ දැන් ඔයාට ඊට පස්සේ වෙන්නේ මං කිව්වා ඉන්ටර්නෙට් එකට දාන්න ඕනි කියලා දැම්මට පස්සේ ඔයා මේ ඔයාට හම්බෙන්නේ IP එකක් IP එකක් කියන්නේ මෙන්න මේ වගේ මෙන්න මේ වගේ IP address එක තමයි ඔයාට වෙබ්සයිට් එක විදිහට හම්බෙන්නේ ඉන්ටර්නෙට් එකට හරියට ඩිප්ලොයි කරන ඔයාට එන්නට මේ වෙබ් පේජ් එක යාළුවට ෂෙයා කරද්දී මේ නම්බරය දෙන්න බෑ කැතයිනේ ඇත්ත එක අපි මිනිස්සු අපිට මේ නම්බර මතක තියාගන්න බෑ ඒක හින්දා අපි කරන්නේ ඩොමේන් එකක් ගන්නවා. ඒ කියන්නේ මේ වගේ මොකක් හරි නමක්. තොර මං ගත්තොත් අයියෝ අයියා ස්ක්‍රීන් ෂෙයා කරන අය එක්කෙනෙක් පේන්නේ නැහනේ. කෝල් කෙනෙක්. ආ දැන් හරි ඇති බලන්න පුතේ. එයා තමයි ස්ක්‍රීන් ෂෙයා. හරි එයා ඒක ටික බලාගයි. ඒක ටික දන්නවනේ. ඔව් මං කිව්වා දැන් මේ ඔයාලා වැඩි දෙයක් ඉන්ටර්නෙට් එකට හරියට දැම්මාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් දෙනවා IP එක. මේ IP එකෙන් තමයි මං කිව්වා ඔයාලට වෙබ් සර්වර් එක කියන්නේ ඔය page එක කිල්ලුවාම ඔයාලට අදාළ page එක දෙන්න එයා use කරන්න මේ IP address කියන එක. එයා වෙබ් සර්වර් එක use කරන්න නැහැ මේ. අයියා දැන් screen එකේ පේන්නේ අයියා. ඉන්න මං කන්දිලා පොඩක්. මං කිව්වා මේ දැන් පේනවා. ඔය දැන් පේනවා අයියා දැන් අපේනවා අයියා ඔව් එතකොට මේ තියෙන්නේ IP address එකක් අපි ඉස්සරහට කතා කරමු අපි ඉස්සරහ අන්තිමේට අපිම web page එකකට අපිම deploy කරනවා කියන්නේ අපිම internet එකටත් දාන දැනට කරන්නේ කියන්නේ තියෙන මට sorry මේක IP address එකක් ඒක වහන්න ඒකට උඩින් තමයි මෙන්න මේ www.apple.com කියන කැලල එන්නේ ඒ කියන්නේ ඔයා මම අපිට එක එක තැන් වල ඩොමේන් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඩොමේන් සල්ලි දීලා ගන්න පුළුවන් GoDaddy වගේ එක එක සර්විස් වලින් අපිට සල්ලි දීලා ගන්න පුළුවන් ඔයාට ඕනනම් ඔයගෙනම නම දාලා anjula.com වගේ එකක් ගන්න ඕන නම් ඒක available ද බලනවා මං කිව්වේ එකම නමින් web pages දෙකක් තියෙන්න බෑ කියලා ඒකින්ද මම ඉස්සෙල්ලාම සල්ලි දීලා ගන්න ඇද්දී ඒ වෙබ්සයිට් එකෙන් කරන්නේ එහෙම web එකක් තියෙනවාද කවුරු හරි හදපු web page එකක් එන වාගේ ඒවා දෙන කියන නමර තියෙනවා නැත්තම් කරන්නේ අපිට කියනවා මේ ගානයි මේ ගානට වා මෙච්චර ගානක් ගෙවන්න ඕනේ අවුරුද්දට මෙච්චරක් ගෙවන්න සාමාන්‍යයෙන් අවුරුද්දට ගානක් ගෙවන්න ඕනේ එයාට කියනවා මේ ගාන වා ගෙවන්න මම ඔයාලට මේක අරන් දෙන්න කියලා අරන් දුන්නට පස්සේ ඔයා මේක වහනවා කියන්නේ ඔයාට පොඩි වෙනස් කරන්න ෆයිල් වගේක් තියෙනවා ඔයාට වෙනස් කරාට පස්සේ ඔයාගේ නම ගැහුවාම හරි කියන්නේ anjula.com කියලා ගැහුවා මේ IP එක ගහුවත් යන්නේ එකම page එකට. ඒක තමයි domain එක කියන්නේ. එතකොට දැන් ඔයාට anjula.com කියන එක මතක තියාගන්න ලේසිනේ මේ number එකට වඩා. ඒකෙන් නะ ඔයාට මේ web page එක anjula.me කියලා යාළුවන්ට share කරන්න පුළුවන්. මේ number එක share කරන්නේ නැතුව. අපි ඉස්සරහ මේ ඔක්කොම බලමු. දැනට මුලම ඉඳලා HTML වලින් තමයි යන්නේ. එතකොට වෙන ප්‍රශ්න තියෙනවා. මේ GitHub එකෙන් දැමු. ඔව් GitHub එකෙන් domain එක දෙනවා එකට HTML site යන්න කට්ටියට deploy කරන්න පුළුවන් කක්කාරියක් කළා ඒතොර සමහර මගේ එකක් තියෙනවා බලමු anjula. මේක වැඩ මම හිතන්නේ GitHub.io කියලා නේ නෑ මීයක් තියෙනවා ඔව් මීයක් තියෙනවා මගේ IO දෙකක් තියෙනවා තෝනේ සාමාන්‍ය GitHub එකේ නම් ඔයාගේ repo එකක් හදුවාම host කරනවා repo එකේ නම ඊට පස්සේ github.io තමයි මතක විදිහටනේ ඔව් github.io කියලා තමයි ඒතර මේක ඇවිල්ලා ඔයාගේ domain name එක මේක තමයි share කරන්නේ මම ගත්ත එකක් තියෙනවා anjula.me කියලා ඒක මගේ ඉස්සර තියෙන නිකන් anjula.me ඒතර මේකටත් IP address එකක් තියෙනවා ඒ කියන්නේ මේ වගේ 192.168.8 කියලා යන
web අංකෙකුත් තියෙනවා ඒ වගේ මේ වගේ නමක් තියෙනවා නට අපි පාවිච්චි කරන මේ නම හත් ඒක තමයි GitHub එකේ කතාව අපි Git ඉගෙන ගමු ඔව් GitHub එකේ free GitHub එකේ free වට deploy කරගන්න පුළුවන් static site යන static කියන්නේ HTML JavaScript CSS වගේ use කරනවා නන පුළුවන් වට වෙන ප්‍රශ්න තියෙනවා මේ යාළු මල්ලි කෙනෙක් කියලා web page එක මේ තියෙන්නේ කේකයි මෙතන ඉන්න ගොඩක් අය ඒතොර HTML දන්නේ නැහැ මේ තියෙන්නේ HTML වලින් හදපු ගම තමයි වෙන ප්‍රශ්න නැද්ද ඉස්සරහින් බලවන්ද ඔව් මේ ටික තේරුණා නම් ඔයාලට මම විනාඩි 5ක් දෙන්න ඔයාලට පුළුවන් ද මේ ටික ගහන්න ඔයාලගේ නෝට් පෑඩ් එක ඕපන් කරගත්තා මෙන්න මේ ටික ගැහුවා ඔයාගේ නම ගැහුවා सेव करने यदि फाइल लेकर नाम आती हूँ ना .html किया सेव करा तो ऐसे वाले डबल क्लिक करने वाले वेब ब्राउज़रिंग ओपन हुई मैंने में वाले विनाडी पाक इधर दिन नाम पुलवान बालान करती है आइए हरी गहलगत वाले गहली करें इधर आइए गहली करना है आइए हरी हिमी डे बार मटे वाटर बोल रहे हैं विनाडी पास विनाडी කිනේ පේනවනේ හරි excuse me අයියා අයියා මේ අර අයියා ගහලා තියෙන විදිහටමද ස්පේස් තියලාද ගහන්න ඕනේ ඔව් ඔයාලට ඒ වගේ ස්පේස් එක තියාගන්න පුළුවන් මේ කීබෝඩ් එකේ වම් පැත්තේ උඩින් නම් තුන්වෙනියට විතරයි තියෙන්නේ. මල්ලි මේ ඔබ ආය අයින් කරන්න වෙනවා. ස්ක්‍රීන් ෂෙයාර් එක ඔෆ් කරන්න. අනික කටි බල්ල පොඩ්ඩක් පින් කරගන්නකො මේ ඒ ටැබ් බටන් එක ක්ලික් කරලා ඔය වගේ ස්පේස් එකක් තියාගන්න පුළුවන් අරට. ඕකේ. මං කිව්වාගේ මේ මේ ටැබ් එකක් තිබ්බේ නැහැ කියලා මේ HTML වැඩ කරන්නේ නැතු යන්නේ. මට සාමාන්‍යයෙන් අපි මෙහෙම ටැබ් එකක් තියෙ තමයි ගහන්නේ. සමහර ඒ ස්ක්‍රීන් එක පේන්නේ. අයිය ස්ක්‍රීන් එක පේන්නේ. ආ නේ අර ස්ක්‍රීන් එක දැම්ම දැන් මේ එක පාරක් කියව අයින් කරා දැන් ආයි අයින් කරන්න වෙයි අපි. හරි දැන් පේන අය. හරිනේ. මං කියවනේ ඉන්නේ මේක ඇත්තටම අවශ්‍ය නැහැ උනට ඔයා ගහලා දැන්ම ඉඳලාම පුරුදු වෙන්න මේ වගේ දේවල් පොඩි පොඩි දේවල් සමහර ප්‍රෝග්‍රෑම් ලැන්ග්වේජ් තියෙනවා මේ ඉන්ඩෙන්ෂන් එක يعني මේව හරියට තිබ්බේ නැත්නම් එක එක එරස් වෙනවා සාමාන්‍යයෙන් Python වගේ එරස් වෙනවා හරියට මේ ගැහුවේ නැත්නම් තෝට අනිත් එක තමයි මේ HTML කියන්නේ නිකන් ස්කාට හිටිනවා මේ පොඩි දෙයක් මොනවාද මේකෙන් කියන්නේ නෑ HTML වලින් තමයි මේ හැමදේම පටන් ගත්තේ කියන්නේ හැමෝම software engineer නෙමෙයිවා DevOps engineer machine learning නේ මොනවා කරත් ඔයාලා හැමෝම පටන් ගන්නෙ මෙන්න මෙතන මේ ටික හැමෝම ගහලා තමයි software engineer කෙනෙක් හරි ඉස්සරහට එක එක තියෙන රස්සාවල් එහෙම නැත්නම් කටිර එක එක මේ jobs වලට යන්නේ ඒ ගැන හැමෝම වගේ මේක සේව් කරන්න කොහමද? අප සේව් කරන්නේ ෆයිල් ගියා සේව් කියලා ඇති. හරියට ආවා අය. ඔව් ෆයිල් කියලා ඇවිල්ලා නෙම නමක් දෙන්න එකල .html. ඒකල ඩබල් ක්ලික් කරන්න. ඒක එතකොට අද මොකක්ද කරන්නේ? ෆයිල් සේව් ගියා. එතකොට ඔයාලට pop up එකක් එයි. දැන් මෙන්න මේ මගේ මේ වගේ නෙමෙයි ටිකක් වෙනස්.
එතන තියෙන්නේ ඔයාට නම දෙන්න ඕනේ වෙබ් පේජ් එකට කැමති නම දෙන්න මම දුන්නේ නංජුල කියලා ඒක කරලා තිතක් html කියලා දෙන්න අනිවාර්යෙන් දෙන්න ඕනේ ඒක නැත්තම් වැඩ කරන්නේ නැහැ එහෙම දුන්නාම මෙන්න මේ විදිහට පේජ් එකක් වුණා ඒක කරලා ඔය ඩබල් ක්ලික් කරන්න ඒක ඕපන් වෙනවා අයියා ඔව් අයියා කරලා ඉවරයි ඔව් තා කොච්චි දිනක් කරනවද අයියා කරලා ඉවරයි හොඳයි මගේ ශාමල් මේ අයියා කරලා ඉවරයි හදලා අයියා හේ කෝකේද අයියා ओ आयो यार पहले आया करते करते ओ हाँ यार कॉकेज सेव कराना है ओ आप फाइव फोल्ड यार खाद ला सेव करना तो ओके हम जितने लोग सेव करना दैन्ट पे मतलब कहीं फोल्ड फोल्ड यार खाद ला सेव करो तो आप लेसी नहीं पास से बाहर ले आया इटे पास ओपन करने को ओपन करने वाव फाइव सेव कर फाइव डे को पेन ना होने में ओ आया හරි නේද? අපි ළඟ කැලරියන්ද? සැලෙක් සේවා ඇලෙක්සන්ඩර් රේස්ඩ් හෑන්ඩ් මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා කියන්නේ? හරි නේද? මම හිතන්නේ ළඟ කැලරියන්ද පුළුවන්. කවුද? इंटरनेट एक्सप्लोर हरी या थैंक यू या हर हिना ना पी लांग क्या लेते हैं एक्सक्यूज मी आया ओके आया डॉट गार द एचटीएमएल का हंडो ने ओ और फाइल लेके नेम में का दूंगा डॉट एचटीएमएल में कहा थी आया ओ आया क्लास ये रहे में दहा इट නමය මාට් විතර අදට විතරක් ටිකක් කලින් ඉවර කරමු මට අද පොඩි වැඩවගයක් තියෙනවා දිස්සි ඊළඟ සතිය අපි ටිකක් වැඩිපුර කරමු හරිනේ ඊළඟ කැලරට යන්න වෙන හරි ඒවා දැන් හදපු වෙබ් පේජ් එක මම මේක මෙහෙම අරගෙන මම ඒක මගේ සයිට් එකෙන් මෙහෙම ඕපන් කර ගන්නවා ඕපන් කරගෙන මම කරන්නේ දැන් මේ වට වෙබ් පේජ් එකේ මේ උඩ ටැබ් එකට ගියාම පෙන්නනවා anjula.html කියලා පෙන්නන්නේ එනකොට ඔයාලා වෙන වෙබ්සයිට් ටැබ් බලුවොත් එහෙම පෙන්නන්නේ නැහැ මේ Apple කියලා තමයි පෙන්නන්නේ තොර එක එක කරන්නේ කොහොමද ඒක කරද්දා තමයි අපි මේ හෙඩ් කියන එක පාවිච්චි කරන්නේ හෙඩ් එක ඇතුලේ අපි ගහනවා ටයිටල් කියලා ටයි කියලා කිව්වා සේව් කරා මගේ නම් මේ ඔටෝ වැදුනා ඔකට නම් ටයිටල් කියන එක ඕපන් කරා ටයිටල් කියන එක ක්ලෝස් කරා ඒක ඇතුලේ ඔයාලට මෙතන පෙන්වන්න ඕනේ නම් දැන් මම හරි මම දානවා මයි First web page. Excuse me, Aya. Oh. एक गाँव विधि बोलता है पेन लंदन वाइज़. Oh. मतलब? आई एक कर विधि बोलता है पेन लंदन. Oh हट. इसे लाम करे. हम्म. हमने देखा कि कोड देखती है नहीं.
මං කරේ මෙතන ක්ලික් කරා එක ඉඩක් තිබ්බා එතන ගහනවා මං ටයිටල් කියලා ගහුවාම මං කිව්වා HTML වල ටැග් එකට කොටස් දෙකක් තියෙනවා ඕපනින් ටැග් එකයි ක්ලෝසින් ටැග් එකයි ක්ලෝසින් ටැග් එක කියන්නේ අරකමයි මම ක්ලික් කරලා ගහුවා ක්ලෝස් කරන්න මේ ඇලිරක් ෆෝල් ස්ලෑෂ් එක ගහනවා ඒක ගහලා මෙතන මැද ඔයාට ටයිටල් එකක් දෙන්න පුළුවන් එතන පෙන් මන් දෙන්න මයි ෆස්ට් වෙබ් පේජ් කියලා දුන්නාට පස්සේ ඔයා මොකක් හරි චේන්ජ් එකක් කරොත් ඔයා ෆයිල් එක සේව් කරන වෙනවා ෆයිල් සේව් එහෙම නැත්තම් කන්ට්‍රෝල් S ඔය දෙකෙන් කෝක හරි බලන්න ඔබලා මේක රීෆ්‍රෙෂ් කරන්න refresh කරපු ගම වලට දැක්කද බලා ගන්න පුළුවන් මෙතන දීපු නම මෙතන පෙන්වනවා එතකොට මෙතන අපි දුන්නොත් apple කියලා පෙන්වනවා ඊට පස්සේ අනිත් එක තමයි මම මුලදී කිව්ව ටිකක් තියෙනවා මේ body එක body tag එක මෙන්න මේ ටැග් එක මම මේක අයින් කරන්නම් දැනට මෙන්න මේ අනිත් මේ ටැග් ටික තියනනේ මේවා එකයි තියෙන්න පුළුවන් හැම වෙබ් පේජ් එකෙම කියන්නේ එක වෙබ් පේජ් එකක තියෙන්න පුළුවන් HTML ටැග් එකයි එකයි කියන්නේ මේ වගේ දෙකක් කියන්නේ ඕපනින් ටැග් එකයි ක්ලෝසින් ටැග් එකයි හෙඩ් එකකුත් තියෙන්න පුළුවන් එකයි බොඩි ටැග් එකකුත් තියෙන්න පුළුවන් එකයි ටයිටල් කියලා එකකුත් තියෙන්න පුළුවන් එකයි ඒකත් මේ සෙට් එක ගත්තොත් අනිවාර්යෙන් එකකට වඩා මේ වගේ බොඩි දෙකක් මේ වගේ බොඩි කියලා තව ඔයාල කියන්නේ මේ මේ වගේ මේ වගේ මෙන්න මේ වගේ තව බොඩි එකක් දාන්න එහෙම වැඩ කරන්න බෑ මොනවද තියෙන්න පුළුවන් එකයි මම ඊ එක දානවා ඒ කියන්නේ පැරග්‍රාෆ් එනකොට ඔකට TV page දෙක දානවා ඕන පැරග්‍රාෆ් ඕන තරම් තියෙන්න පුළුවන් මේ වගේ එක ටෙක්ස්ට් එක තරම් ගොඩක් තියෙන ඒක කියන්නේ p tag අනිත් ටැග් ඔක්කොම එකට වඩා ඕන තරම් තියෙන්න පුළුවන්. අරගෙන අංකරේ මේ සයිට් එකට ගියා. මෙහෙම ගියා සිලෙක්ට් කරා. රයිට් ක්ලික් කරා. කොපි කරා. එහෙම නැත්නම් කටි කීබෝඩ් එකේ තියෙන කන්ට්‍රෝල් බටන් එක එක කන්ට්‍රෝල් එකත් එක්ක C. කන්ට්‍රෝල් C කියන්නේ කොපි කරනවා. ඒක ගත්තා. ඊට පස්සේ p tag එකට ගියා. මෙන්න මේ ටික මැකුවා. control v එහෙම නැත්නම් right click කරලා paste කරා paste කරපු ගමන් මෙන්න මේක ඔයාගේ web page එකට copy වුණා මම මේක save කරලා refresh කරාම මෙන්න මේ web page මේ මේ paragraph එක මගේ එකටත් add වුණා ඒතර මං කියුවානේ දැන් p tag එකට වඩා තියෙන්න පුළුවන් කියලා ඒ කියන්නේ මෙහෙම copy කරනවා මං select කරා control c එබුවා ඉඩ පොඩ්ඩක් ගත්තා එන්න ගියා පේස් කරා දැන් අපිට p tag දෙකක් තියෙනවා මේක වැරදි නෑ මේක හරි මං කිව්වා මෙන්න මේ tags උඩ තියෙන tags ටික විතරයි එකක් තියෙන්න පුළුවන් මේ p tag ඕන තරම් වට 100 යන්න ඕනේ 100ක් තියාගන්න පුළුවන් ඕන තරමක් වට තියාගන්න පුළුවන් මම දැන් දෙකක් දැම්ම save කරා refresh කරා මෙන්න පැරග්‍රාෆ් නැත්නම් ඡේද දෙකක් ආවා. මේ මේ ටිකත් ඔයාලා කරන්න ඕනේ දැන්. Excuse me අයියෝ. ඔව්. අපිට කොපි කරලම ගන්න ඕනේ නෑ නේ අයියෝ. අපිට කැමති නෑ. ඔයාලා කැමති නම් ටයිප් කරන්න. අපිට ගන්න ඕනේ නම් තමයි ටයිප් කරන්නේ. ටයිප්. අයියෝ අපි පැරග්‍රාෆ් එකක් ලියනකොට අයියා මේ p දාන්න ඕනේ දේ p ද. ඔව්. පැරග්‍රාෆ් නෙමෙයි සමනවට මොකක් හරි ටෙක්ස්ට් එකක් දානවා නම් මේ පැරග්‍රාෆ් කියන ටෙක්ස්ට් එක ටෙමේඩ් යූස් කරන්න පුළුවන්. පැරග්‍රාෆ් එකෙන් දුන්නේ නෑනේ. පෙන්ඩු නැහැ කියන කවචනයක් තිබ්බත් ඔයාලට මේක මේ පාවිච්චි කරන්න පුළුවන් අවුලක් නෑ හරියයි සාමාන්‍ය ඉදවල යූස් කරන්නේ ලොකු ඡේද වලට තමයි මේ ටික කරන්න විනාඩි දෙක තුනක් දෙන්න අයියා ඔයාගේ මේක හොයාගත්තා මොකක් වෙබ් පේජ් අපි ඉස්සරහට අපේ ඉස්තර දාලා එකක් හදමු ඉස්සරහට git එකේ මේක ඉගෙනගෙන
කරලා අපි ඩිප්ලෝග මට විනාඩියක් දෙනවද මාදද උඩ ඉඳලා මම ස්ක්‍රීන් ෂෙයා කරලා දෙන්න ஐயா ஹரி வர கர ஹரி வள்ள படக்கு இந்த ஐயா கரளி வரை ஓ அனித ஹரி நீ ஹரி දැන් බලමු කොහොමද මේකට පින් තුරක් ගන්න ඔය වැඩ කරන්නේ නැ නේ අයිය ඔය ෆයිල් එක සේව් කරාද කව් අයියා සේව් කර ඔයාට ගහපු කෝඩ් එක මේ චැට් එකේ දාන්න පුළුවන්. අයිය චැට් එක ඕපන් වෙන්නේ. ටික ඕපන් වෙන්නේ. අපිට ඇක්සස් දීලා තියෙන චැට් එකේද බලන්න ඕනේ. ආ නැත්නම් WhatsApp group එකේ හරි Telegram එකේ හරි දාන්න මම දිලා යනවා. මම මේ ගහන ටිකක් එවන්නම් කොහට ඊට පස්සේ මොකක්ද දීලා වටම හොයාගන්න පුළුවන්. මේකේ කින් එක බලලා අයියෝ ඔක රෙකෝඩින් එක දානවනි ආ ඔව් මල් දැන් අපි බලමු මේ මේ පේජ් එකට ඉමේජ් එකක් දාන්නේ කොහොමද කියලා ඉමේජ් එකක් දාන්න ටැග් එකක් තියෙනවා එක නම img img මේ කෙනෙක් ටිකක් කැටි කරලා තියෙනවා img කියලා ඒක වහන්න ඕනේ නැහැ මං කිව්වා අනිත් කියන්නේ අනිත් හැම ටැග් එකක්ම මෙහෙම ඕපන් කරලා කියන්නේ මේ වගේ ඕපන් කරලා ආය මෙහෙම img කියලා ගහන්න ඕනේ නෑ image tag එකට නම් අනිත් වෙනස තමයි මං කිව්වා අර වහන ටැග් වල හැම වෙලේම අපි දාන්නේ body කියන ඒ කියන්නේ මේ ටැග් එකේ name එකට ඉස්සරහින් තමයි අල්ලගිර දාන්නේ එනනම් මම මේ ඉමේජ් කියන එකේ අන්තිමේට තමයි මේ ඇල ඊට දැම්මේ. එතකොට මේක තමයි ඉමේජ් ටැග් එක මේක පාවිච්චි ගන්න ඉමේජ් එක දාන්න. ඒත් දැන් මම මෙහෙම ඉමේජ් එකක් දැම්මම මුකුත් වෙන්නේ නැහැ. මම සේව් කරාට මුකුත් වෙන්නේ නැහැ.
මම මේකට ඉමේජ් එකක් දැම්මේ. එතකොට මෙයාට කි දෙන්න ඕනේ SRC කියලා එකක්. ඒ කියන්නේ මම මේක කියන්න ඕනේ මොකද්ද දාන්න ඕනේ ඉමේජ් එක කියලා. ඒකට මම දැන් කරන්නේ ඉමේජ් එකක් ගන්නවා මං ගාව තියෙන. ඒක මගේ මේ වෙබ් පේජ් එකේ තියෙන පිටුවට ගිහින් දාගන්නවා. එදලා දානවා. දැම්මට පස්සේ ඕ කට්ටියට පේනවා ඉමේජ් එකේ නේම් එකයි එක්ස්ටෙන්ෂන් එකයි. එක්ස්ටෙන්ෂන් එක කියන්නේ මේ තිතට පස්සේ තියෙන අකුරු ටික නැත්තම් ඉමේජ් එක යන සාමාන්‍ය ඔව් අයියේ කියන්නේ ඉමේජ් කියලා තිබ්බට පස්සේ අර ඩොට් එකක් දාලා තියෙන එකනේ ඔන්න මේජ් වාගේ තියෙන ගුණම් PNG JPG එක එක ඒවා තියෙනවා. ඒතර ඉමේජ් එක්ස්ටෙන්ෂන් එක තමයි ඒක කියන්නේ. ඒ කියන්නේ ඒතර මේ page එකේ extension එක මොකද්ද .html කියන එක. ඒ වගේ තමයි. ඒතර මම මේ page එකේ image එකේ නමයි extension එකේ බලාගත්තා. ඒතර මේකේ තමයි image.png. ඒකින් ද මම මෙතන දෙනවා image එකේ නම. ඒතර image.png කියලා save කරනවා. කලා refresh කරාම මම ලොකු කරන්නම්. refresh කරාම මේ image එක add වුණා. ඒ වගේම මම මේක copy කරලා ආයි මම කිව්වා මේ අනිත් tag ඔක්කොම එකට වඩා තියෙන්න පුළුවන් කියලා. ඒතර image tag දෙකක් තියෙන්න පුළුවන්. save කරපුවම දෙකක් ආ. excuse me අයියා. ඔව්. අපි කරලා බලන්නද අයියා? ඔව් කරලා බලන්න. thank you. අයියා එතන png කියන්නේ ෆයිල් ටයිප් එකද? ඔව් extension එක කියලා කියන එක. අයියෝ වාගේ ප්‍රොෆයිල් ෆොටෝ දාන්නේ කොහොමද? ප්‍රොෆයිල් ෆොටෝ කියන්නේ කොතන? අයියා දාලා තිබ්බේ අර අයියාගේ ඔව් මං කියන්නේ මෙතනට ඔයාට ඕන ඉමේජ් එකක් දාන්න පුළුවන් කියලා. ආ නෑ නෑ ඒක නෙවෙයි කියන්නේ යාර මේ ප්‍රොෆයිල් කියන්නේ ද ටයිටල් බාර් එකේ මෙතන ඉතින් ඒක නෙවෙයි මේ යහන්නේ මෙතන තිබ්බේනේ අද තිබ්බේනේ හලෝ මතුනේ excuse me අයියා ඔකේ අම්මා අයියා මගේ මේ එහෙම කරබැලුවා ෆොටෝ එක පෙන්වන්නේ නැහනේ. ඔයා බලන්න මෙන්න මේ විදියට මට තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඉමේජ් එකේ නම බලන්න ඔයාගේ ෆයිල් එකේ ෆොටෝ එකේ නම කියන්නේ ඉමේජ් කියලාද තියෙන්නේ. ඔයා හරියට ස්පෙලින් කරලා අකුරු ගැද්ද බලන්න. excuse me අයියා. ඔව්. අයියේ ඉමේජ් එකේ තියෙන අය ඩවුන්ලෝඩ් කියලා විතරනේ. එහෙම නෝ ඩවුන්ලෝඩ් කියලා ටයිප් කරන්නද? ඔව් ඒක දාන්න. බලන්න. ඕන නමක් තියෙන පුළුවන්. ෆයිල් ලොකේෂන් එක පොඩ්ඩක් බලන්න ඉන්නේ. يعني ලොකේෂන් එක ඊළඟට මම කියන්නේ මේක දැනට ඔයාලා page එකේ තියෙන තැනටම image එකක් දාගන්න. අයියා ඒක තලන්නේ. මේ අකුරු ටික හරිද බලන්නේ. img src සමාන කිරීම ඊට පස්සේ කමා දෙකක් ඇතුලේ ඔයගේ ෆයිල් එකේ නේම් එක ආය html ෆයිල් එක තියෙන තැනම image එක තියෙනවද? ඊට පස්සේ image එකේ min dot එකට පස්සේ තියෙන එකමද මෙතන දාලා තියෙන්නේ? ඒක කොම් බල බල්ලා integer ඔව් ෆයිල් එක සේව් කරලා තියෙනවා. අයියා මේ අර .jpg දාන්න එහෙම එකක් දාන්න තියෙනවද දන්නේ නැහැ. ආ ඒක දාන්න ඕනේ. ඒක දාලා නැද්ද? මගෙත් අයියා කලින් මේ ෆොටෝ එකේ දැම්මේ නැහැ. ඒ එතකොට ආවේ නැහැ. දැන් මම .jpg කියලා දැම්ම එතකොට ආවා. ඔව් ඒක තමයි. මේ මේ ඉමේජ් එකේ වාගේ තියෙන මොකක් .jpg නා ඒක ඇරලා දාන්න.
අයිත මම ඉමේජ් දෙකක් දැම්මේ දෙකක් දාන්න ඕනේ ඔවා අනිකන් දැම්මේ දෙක ඕන තරම් තියෙන්න ඕන පුළුවන් කියලා මම ඕන වෙන ඉමේජ් එක මෙතනට දාලා පෙන්නන්න excuse me aya oh aya jpg කියන නම විතර වැටලා තියෙන රූපයක් නම් ආවේ ඔය හරි නමද උන්න මම අලුත් ආයෙ කරලා පෙන්නනවා මගේ ඉමේජ් එකේ නම car.jpeg එතකොට මම කරන්නේ එහෙම එක ඕපන් කරා img කියලා දුන්නා මේක බැහැව්වා බැහැව්ක අන්තිමේට කළා src කියලා දුන්නා සමානයි කියලා දුන්නා එකලා ගහනවා මේකේ නම එතකොට මේකේ මොකද්ද car.jpeg car.jpeg excuse me aya same ta oh සමහරය තිනා අය ඩවුන්ලෝඩ් 1 2 3 කියලා තිනා සමහරය තිනා ඉමේජ් 2 කියලා තිනා ඒවත් පුළුවන්ද? ඔව් කොහොමද මෙතන මොකක් ඕන නමක් තියෙන්න පුළුවන්. මේ මම මේ තව ඉමේජ් එකක් දැම්මම. මේ ලොකු ඉන්ටර්නෙට් අයින් කරන්න. ඉමේජ් එකක් දාන්න පුළුවන් වුණාද? කට්ටියට इमेज मिन्न कॉपी के दिखाते ඒ උනත් ඒක නිකන් කුචි ලෝකයක් වගේ බින්දුවක උන්නේ ආ ඉන්ද මෙන්න මේ වගේ ගත්තද මේ වගේ ගත්තද මෙතන පේනවා ඔව් අයියා ඒ වගේ ගත්තද ඒ කියන්නේ ඔය ඉමේජ් එක ඔය ඉමේජ් එක නම වැරදි එක්කෝ මේවා කියන තැන නෙමෙයි ඉමේජ් එක තියෙන ඔව් අයියා ආ ඒ වගේ එකක් පෙන්වන්නේ इमेज नम वेरदी इमेज फैल तीन इमेज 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 हंसन वरदी योषित रत्न टेन हरी अदिना वरि इमेज रेसोल्यूशन कामेज तर එහෙට මෙහෙට ස්ක්‍රෝල් කරනද මේ විදිහම දින්දා වගේ වගේ ස්ක්‍රෝල් කරනවා කිසිම ලිමිට් එකක් නැහැ සයිස් එක මේ කන්ට්‍රෝල් කරන්න පුළුවන් ද කෝඩින් එකේ ඔව් ඒකට අපි CSS වගේ යූස් කරනවා අපි ඒක CSS කර සයිස් එක පාච්චි කරනවා මේ වගේ නමක් වුණත් වැඩ ඔය හරියට ටැග් එක ඇතුළේ තැමතුර මේක දානවා නම් මෙන්න මේ දිග නම මේ දිග නම දානවා නම් මෙහිම තමයි දාන්න ඕනේ නෑ නෑ ඔබරු අයියෝ ස්මෝල් අපි මේ දැනට කට්ටිය මේ ඒකයලා නොකරමු අපි CSS එහෙම කරද්දි බලමු මේ උඩ මල්ලිකින දා දෙන මේ විදිහට වැඩ කියලා දෙන්නත් පුළුවන් අපි ඒකයලා සයිස් කරන විදිය මේ වෙබ් පේජ් එක ලස්සන කරන විදිය
possible දැන්ට ඔයාලා මොකක් හරි image එකක් දාන්න ආයෙත් මම කියන්න ඕන මෙතන මේ image එකේ නම එතකොට මේක විදිහට ගත්තොත් මේ image එක මම දානවා නම් මේකේ නම car.jpg ඒක නම් මේ source එක ඇතුලේ නම car අයියා මේ ඔය folder එකට විතරක් දාන්න ඕන නැත්නම් අපේ computer එකේ තියෙන හැම මේ folder එකම check කරලා website එකට දාන්න ඕන ඔයාට ඔයා හරියටම දෙන්න ඕන ඒක තමයි ඊළඟ කැන් මේක අර කරපු කෙනෙක්ට මම කියන්න දැන් ඔයාගේ web page එක මේ මේ folder එකේ නැති වෙන්න පුළුවන් ඔයාගේ තියෙන වෙන කොහේ හරි වෙන්න එතකොට ගන්න විදිය තමයි මම දැන් ට කරලා වෙන්නන මෙතන new folder එකක් හදනවා images කියන images කියන එක ඇතුළට දාලා ඉතින් මම මේකේ car කියලා කරලා refresh කරලා පෙන්නන්න car එක වැඩ කරනවා මම ඊට පස්සේ කරන්නේ මේ කාර් එක මේ ඉමේජස් කියන ෆෝල්ඩර් එක ඇතුළට දාන්න. දැම්මට පස්සේ මේක රිෆ්‍රෙෂ් කරොත් වැඩ කරන්නේ නැහැ. මොකද අපි මේ ඉමේජ් ටැග් එක දන්නේ නැහැ කොහොද ඉමේජ් එක තියෙන්නේ කියලා. එයා බලනවා මේ අපි ඉන්නම තැන මේ car.jpg කියලා ඉමේජ් එකක් තියෙනවද කියලා එනවට නැහැ. නැති හින්දා එයා මෙන්න මේක පෙන්වනවා. එස්කියුස් මී අයියෝ. එස්කියුස් මී අයියෝ. අයියෝ ඔය වගේ අයියෝ අර අයියෝ ස්ක්‍රීන් එකේ තියෙන වගේ අයියෝ පොඩි ෆයිල් එකක් වගේ පෙන්නනවා. මෙන්න මෙත් මේ වගේද? ඔව් අයියෝ. ඒ කික මේ ඔපරේටින් සිස්ටම් වල එක විදිහට පෙන්නනදී මගේ පෙන්නන හැම ඔකටි පෙන්නනවා ඇත්තේ ක්‍රෝම් එකක් මම හිතන්නේ ලෝගෝ එකක් පෙන්නනවා. ඒ කික විදිහේ පෙන්නන විදිහ අයියෝ අපි අයියා අපි ටයිප් කරන්න ඕනේ Mac and iPad කියලා. සිංහල ටයිප් කරලා අපිට සිංහල ටෙක්ස්ට් එකක් ඕපන් කරන්න පුළුවන් වෙනද? සිංහල ඔව් පුළුවන්. කෝඩ් කරන්න නෑ යුනිකෝඩ්. හරි මං කී කීටි මොකද්ද? දැන් මං කියවා මේ කාර් එක හොයාගන්න මේ car.jpg එකට මේ html වලට මේ car.jpg කියන එක හොයාගන්න බෑ. හරි. මොකද ඒක එතන නෑ. එතකොට අපි ගන්න තියෙන්නේ මේක තියෙන්නේ images කියන එක ඇතුලේ. එතකොට මම කරන්නේ images කියලා ඇරිලා තියෙනවා. ඇරිලා දැරම මේක save කරනවා. save කරාට පස්සේ මෙන්න image එක වැඩ කරනවා. ඒ මොකද ඒ ඒ උනේ මේ src කියන tag එකට දැනගන්න ඕනේ image එක කොතනද තියෙන්නේ. ඒක බලන්නේ මේ html ෆයිල් එක තියෙන තැන ඉඳලා. එතකොට අපි තියෙන තැන ඉඳලා මම කියනවා images කියලා directory එකක් ඇති. ඒක ඇතුළට යන්න. ඒක ඇතුළේ ඇති මේ car.jpg කියන image එක. හරිනේ දැන් මම මේ images කියන folder එක ඇතුළට ගියොත් ඒක ඇතුළේ මේ car.jpg කියන එක තියෙනවා. ඒකින්ද මෙයාට එක අඳුරගන්න පුළුවන්. අපි මේක වැරදි එකක් දුන්නොත් image කියලා එකක් අය වැඩ කරන්නේ නැහැ මොකද image කියලා folder එකක් නැහැ මේක ඇතුලේ එකින්ද car කියලා jpg කියන image එකකුත් නැහැ සාමාන්‍යයෙන් අපි html වැඩ කරා යද්දී images වගේව වෙනම folder එකක් තමයි තියාගන්නේ ඒකට අපි සාමාන්‍යයෙන් මේවා images වගේ images නැත්නම් assets වගේ කියලා මොකක් හරි නමක් දාගෙන තමයි අපි save කරන්නේ ඒකින්ද තමයි මම මේ images කියන එක ඇතුළට දැම්මේ. එහෙනම් ඔයාලත් images කියලා හරි මොකක් හරි folder එකක් හදලා images/car.jpg කියලා දෙන්න. Excuse me අයියා.
ඒ ෆෝල්ඩ් එකේ නමක් ගහන්න ඕනද අයියා? ෆෝල්ඩ් එකේ නම තමයි ගහන්න ඕනේ. මම මෙතන දුන්නොත් ෆොටෝස් කියලා. මොනවද ෆොටෝස් කියලා දුන්නා මේක ආයේ වැඩ නැහැ. මොකද ෆොටෝස් කියලා ගන්න නැහැ. මෙයා බලන ඉමේජස් කියලා තියෙන හන්ද කියලා. ඉමේජස් කියලා නැහැ නේ. නම් මේක නම ෆොටෝස් සේව් කරා. මේක try කරා. මෙතන දෙනවා ෆෝල්ඩර් නේම් එක. මේක ඇතුළේ තව කොඩ තියෙනවා නම් අපි මම තව එකක් ඇදුවොත් මේක ඇතුළේ ඇදුවොත් ඉමේජස් කරගන්න ස්පෙලින්. යල් හදලා මම මේක ඇතුළට කායක දැම්මොත් දැන් වැඩ කරයිද? දැන් වැඩ කරන්නේ නැහැ. මොකද මම මෙයාට කියලා තියෙන්නේ ෆොටෝස් කියන ෆෝල්ඩර් එක ඇතුලේ මෙහෙම page.jpg කියලා එකක් තියෙනවා කියලා. ඒකට එහෙම එකක් නැහැ. ඒක තියෙන්නේ මේ images කියන එක ඇතුලේ. එහෙනම් ඒක ඇතුළටත් යන්න ඕනේ. ඒක ඇතුළට යන්නේ මම මුලින් නම් යන්නම්. ෆොටෝස් කියන ෆෝල්ඩර් එක ඇතුළට ගියා. ඊට පස්සේ ඒක ඇතුළේ තියෙන images කියලා එක ඒක ඇතුළට ගියා. ගියා කියන්නේ මේ layer එක තමයි ඇතුළට යන්නේ. ඊට පස්සේ images කියන එක ඇතුළේ තියෙනවා මෙන්න card jpg කියලා. කියන card ඊළඟට save කරා. refresh කරා. ආයෙත් වැඩ. අනේ පොඩ්ඩ ඉන්න ඕන. ඉතරයිදද? අයියා කටිය මොක් කරගන්න. ඔකේ. අයියා මේ මම අයියා save කරා. ඒක ඕපන් වෙන්නේ Microsoft Edge එකේ කියලා පෙන්නවා අයියා. හැබැයි උනත් ඒක ඕපන් කියලා දුන්නට ඕපන් වෙන්නේ නැහැ. ඔයගේ එක වෙන බ්‍රවුසර් එකක් තියෙනවද? Google Chrome වගේ එකක්. ඔව් අයියා තියෙනවා. එහෙනම් ඔයා කරන්න මේ HTML එකේ ෆයිල් එක තියෙනවනේ. ඒක right click කරලා open with ගියාම තියෙනවනේ Google Chrome කියලා. Windows වල ඔව්. හරි අයියා. ඒකෙන් බුහම Chrome එකෙන් නම් open වෙන්න ඕනේ. ඒත් නැත්තම් ඔයා මේ save කරලා තියෙන විදිහ හරි මොකක් හරි වැරද්දක් තියෙනවා. excuse me අයියා. ඔව්. ඒක save කරන්න ගියා වෙනවා අයියා මේ the system cannot find the path specific file කියලා. මොකක් කරේ ID එකක් use කරන notepad එක හිම හාන්න විදියක් නැහැ. හරි කොහම හරි ඒ කියන්නේ හිම image එකක් නැහැ කියලානේ. එහෙම තැනක image එකක් නැහැ කියලා කියනවා. හරියට බලන්න ඉන්න තැන ඉඳලා ඇතුළට යන්න කියලා තියෙනවා කියලා. ඒතකොට දැන් මේක විදියට ගත්තොත් ඉන්න තැන ඉඳලා photos කියලා එකක් තියෙනවා. ඒක ඇතුළට යන්න. ඊට පස්සේ images කියලා තියෙනවා. ඒක ඇතුළටත් යන්න. අන්න එතකොට ජීක හරි thank you මේ ඉමේජ් එක තියෙන ගියක් තියෙනවා කින්ද එක වැඩ නඩ දෙයක් කියලා දෙන්න පොඩ්ඩ බලන්න අයියා දැන් ඔකත් මේ ටයිප් ගන්න ඕනද? මොකද? ඔව් ආ මෙහෙම ෆෝල්ඩර් එකක් හදලා ඇතුළට දාන්න ඕ ඉමේජ් එක. ෆොටෝස් ඉමේජ් එක සරි මොකක් කරන්න ඕනද කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒ දෙකේ නම් දෙක දෙන්න මෙහෙම. ක්ලික් කරලා ඉමේජ් එකේ නම දුන්නාමත් වැඩ කරන්න ඕනේ. මට ඉන්නවා දෙයක් දෙන්න ඕන ඉන්නවා. හරි මම දැන් කියන්න අයියා නම් මේ එක්කෙනෙක් කෝඩ් එකක් දාලා WhatsApp group එකේ අහලා තියෙනවා හරිද කියලා. මල්ලි එතන මේ image source එක දීලා තියෙනවා නේ img so src equals කියලා දාලා එතන මේ quotation mark එක තමයි දාන්න ඕනේ. හරිද වාදෙන් මේයි දෙකයි open කරලා තියෙන පහක් close කරලා තියෙන දෙකක් එහෙම බෑ. එකක් open කරලා එක close කරන්න විතරයි ඕනේ. ඒක බලන්න.
අයියා කොහොමද කරන්න එක? මල්ලි දැන් මම එක කෝඩ් එක දාන්නා. ඔයා ඒක බලලා මේ බලලා ඒ විදිහට හදාගන්න. හරි අයියා. දැන් මම මේ කෝඩ් එක දාලා තිනා මල්ලි. එතන ඒ කෝටේෂන් මාක් එකේ ඇතුළේ ඔයාගේ ඒ ඉමේජ් එක ෆයිල් එක දාන්න. හරිනේ ඊළඟ කැලට යන්න. ඊළඟ කැලට කියන්නේ අපි දැන් බලමු මේ ඉන්ටෙන්ට් එකේ තියෙන ඉමේජ් එක කොහොමද මෙතන දාන්නේ කියලා. මේ අපි ගාව තියෙන එකනේ මේ ඉන්ටෙන්ට් එකේ නැති ගන්න. අපි ගාව තියෙන ඉමේජ්නේ ඉන්ටෙන්ට් එකේ තියෙන ඉමේජ් එක ගන්න නම් ඔව්. ඉස්සෙල්ලා මෙයා වුනේ නැත්තේ අයියා මේ ඉන්ටෙන්ට් එකේ තිබ්බේ හරන් දාවින්ද දන්නේ නැහැ. ඔව් ඉන්න මම පෙන්නන්න එහෙමත් දාන්න. ඔව් එහෙම ඒකින්ද තමයි. ඉන්ටෙන්ට් එකේ තියෙන එනොන හරි දැම්මන වැඩ යනෝනේ. ඉන්ද එතකොට ගන්න තිනවා කැමති ඉමේජ් එකක් ගන්න. මම මේක ඉමේජ් එකක් ගන්නවා. රයිට් ක්ලික් කරලා ඔකට ඇදලා ඉමේජ් කොපි ඉමේජ් ඇඩ්‍රස් කියලා ඔකට කැමති ඉමේජ් එකක් ගාවට යන්න. ඊට පස්සේ තිනවා මේ සේව් සෝරි කොපි ඉමේජ් ඇඩ්‍රස් කියලා. ඒක කරලා වමෙන් මේ සෝස් කියන එක src කියන එකේ මකන්න. ඒක තියන්න ඕනේ මෙච්චර. කියන ඉමේජ් කියන කැලලා src සමානයි අපේ කමාස්ටි. ඊට පස්සේ ඒක ඇතුළට අර අපි කොපි කරපක දාන්න. එක දාලා එහෙම save කියන එක බලන්න. ඔකට මේ වගේ big URL එකක් එයි. අද එක දාලා මම දැන් save කරානේ. කරලා මම refresh කරනවා. මෙන්න refresh කරනවා මේ ඉමේජ් එක අපිට ආවා. කටිට ඉන්ටෙට් එකේ තියෙන ඕන ඉමේජ් එක මේ විදිහට දාගන්න පුළුවන්. අන්තවිගක් කොහොමදලා පෙන්වන්නම් එක ගන්න අපි රයිට් ක්ලික් කරා කොපි ඉමේජ් ඇඩ්‍රස් ගියා යා ඔයගේ කෝඩ් එකට ගියා කියුවා img src සමානයි කමාදයක් දුන්නා මේක උහන්න ඕනේ එක පේස්ට් කරා සේව් කරා රීෆ්‍රෙෂ් කරා මෙන්න එකත් ඇඩ් වුණා අපි මේක ලොකු පොඩි කරන්නේදී ඊළඟ සතිය බලමු CSS වල අයියගේ චුට්ටක් තේරුනේ ආයි පෙන්නන්න ඔව් මං කියවද ඉන්ටෙට් එකේ තියෙන ඉමේජ් එක දාන්න අපි කලින් කරේ අපේ කම්පියුටරේ තියෙන ගන්නේ ඔව් දැන් එතකොට වාට ඕනි කියන්නකො ඉන්ටෙට් එකේ තියෙන පින්තූරයක් ගන්න ඕනේ කියලා අපි මොකක් කරේ වෙන තැනකට යන් කොපි අපි ගහමු HTML කියලා ගහමුකෝ HTML එක ගහලා ඉමේජස් වල ගිහින් ඔයාට මෙන්න මේ ඉමේජ් එක ඔයාගේ වෙබ් පේජ් එකට ගන්න ඕන. එතකොට ඔයාට ගන්න තියෙන මේ කැමති ඉමේජ් එක ගන්න. මම ගන්න මේ කැමතියි කියලා. ඒක කළා රයිට් ක්ලික් කරලා රයිට් ක්ලික් කරාම ඔයාට දකින්න පුළුවන් මේ කොපි ලින්ක් ඇඩ්‍රස් කියලා එකක්. තියෙනවද බං? තියෙන අය. ඔව් ඒක බං. ඔබලා ඔයාගේ කෝඩ් එකට යන්න. කෝඩ් එක ගියාම අපි කලින් දීපු එක ඇත්තේ කලින් දීපු කෝඩ් එක මෙන්න මේ විදිහටන් තියෙන්නේ. ඔකට මෙහෙම ඇත්තේ. ඔව් අයියා. ඒක මෙන්න මේ කියලා මකන්න. මකන්න නැත්නම් මේක තියනවා නම් මෙහෙම තියනවා නම් තියලා වලුත් එකක් ගන්න. දැන් මේ SSC මං කිව්වා මේ අනිත් ටැග් මේ උඩ තියෙන ටැග් ගන්න අනිත් ටැග් ඕන තරම් තියෙන්න පුළුවන්. කියන්නේ ඉමේජ් වලට ඕන තරම් තියාගන්න පුළුවන්. මේව ගැහුවට පස්සේ මේ සෝස් කියන එක ඇතුළට අර අපි කරග කොපි කරගත්ත එක තියෙනේ රයිට් ක්ලික් කරලා කොපි ලින්ක් ඇඩ්‍රස් කියලා එන්න එක පේස්ට් කරා නැත්තම් රයිට් ක්ලික් කරා පේස්ට් කරා නැත්තම් ෂෝට්කට් කී එක ගත්තොත් කන්ට්‍රෝල් V ඊගේ වහම මේ වගේ දිග URL එකක් ඒවා ඒක කළා සේව් කරලා රීෆ්‍රෙෂ් කරාම ඉමේජ් එක කොපි වෙනවා බලන්න.
එක හරි එවලක් වැඩි යමයි මොකද දන්නේ කොපි ඉමේජස් ස්ක්‍රීන් එක තමයි ඔයබන්න ඕනේ ඒක ගිහුවට පස්සේ වැඩි ඉමේජ් දාපින්ද මේ මෙතන වට වෙනවා ති ඉමේජ් එක කැඩලා වගේ වෙනවා හරි එකක් දැම්මා රිෆ්‍රෙෂ් කරාම ඉමේජ් එක ඇඩ් වෙනවා මේ ඇඩ්ුනේ ඒක මේ විදිහට වට ඉන්ටෙට් එකේ තියෙන යෝනි ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන් ඒකත් ඔයාලට බැලුවොත් පේනවා ති මේ තියෙන what is .html .jpg අපි මේ ජෙඩ් දාති තේ දෙන්න මේ ඉමේජ් එකේ නම ලොත් .jpg මේ තියෙන්නේ ෆයිල් එකේ path එක දැන් අපේ local අයියෝ hotwheel car එකක් වගේ කොහමද අයියා දාන්නේ ඒකටත් address එක ඔය වගේ එකක් තියෙනවා car එක photo ගන්න ඕනේ view down hotwheels නේ wheels images වල ගියා නැත්නම් ඔය කටි වෙබ්සයිට් එකේ ආවි ඒ වෙබ්සයිට් එකම ගමු ඒ කටි wheels.com එකේ load කරා cars right click kara copy image address kiyana eka kiya sarchi kiyana eke me me kala wenas karanawama image ekak ubu ne image copy una ඉතින් අපේ page එකට add වුණා hot wheels පාට කියන්නේ මේ කැමති image එකට right click කරලා copy image address කියන එක ගන්න විතරයි ගන්න දෙන්නේ පොඩි ට්‍රික් එකක් කොහොනම් පෙන්වනවා කට්ටියට පුළුවන් මෙන්න මේක ඇලුවාට මේක වෙනස් කරන්න ඕනේ කියන web page එක මේක right click කරා inspect කියන එක ගැබුවා එතකොට ඔයාලට මෙන්න මෙතන පෙන්වනවා major.development කියන එක මෙහෙම වා double click කරන්න delete කරලා කැමති text එක ගලලා enter ගැබුවා මෙන්න මෙතන අඳුර කියලා පෙන්වනවා කට්ටිය refresh කරාම යනවා මේක පොඩි නියම් ටික යාලුත් කොහොමද රවට්ටන්න ඕන මෙහෙම වාරයි ක්ලික් කරලා දාලා පෙන්වන්න පුළුවන් ඕන තැනක වැඩ රිවර්ස් කරොත් බෑ ඕන අපි බලමු කාමර නමක් කොමස් යෝන් මාස්ක් යා මෙන්න මෙතනට මගේ නම දානවා ඉන්ස්පෙක්ට් කරා මෙන්න ඉලෝන් මාස් කියලා මේ ටෙක්ස්ට් එක පෙන්නනවා මම මේක ඩබල් ක්ලික් කරා මේක අයින් කරා වගේ නේද මේක තමයි CEO Tesla Motors රිෆ්‍රෙෂ් කරොත් යනවා මේක දෙහිම වෙනස් කරන්න බෑ පොඩි ට්‍රික් එක යාළුවට කාටයි කරලා බලන්න කට්ටිය බලයි මොකක්ද excuse me අය අර කෝඩ් ටික වෙනන්න වෙයි ඔය මේ කැල්ලව මේ කින් එක ගන්න එපා ඔය ඉන්ටෙට් එක ඉමේජ් එක ගන්න ප්‍රශ්න තියෙනවා නම්
අයියේ වැඩ කරන්නේ නැහැ නේ. ඔව් හරියට ඉමේජ් එකක් දැම්ම. අයියෝ. ඔය චැට් එක දාන්න. අය ඉමේජ් එකේ නේම් එක පේන්නේ. ඒවා එන හරියට දාලා නැහැ ඉමේජ් එක යමාල්. කන්ඩු අයියා මම රණ ඉමේජ් එක කියලා ලිස්ට් එකක් ඇඩ් කරද්දි ලොකේෂන් එක දාන්න ඕනේ. අපිට ඉන්ටෙන්ට් එකේ තියෙන එක ගන්න ලොකේෂන් එක දාන්න ඕනේ. මෙතන මේ කොපි ඉමේජස් කොම්බේ ඉමේජ් ඇඩ්‍රස් කියන ගද්දි ලොකේෂන් එකයි කොම ඉන්ටෙන්ට් එකේ තියෙන තැන තමයි අපිට එන්නේ. මේ ඇඩ් කරන ඉන්ටෙන්ට් එකෙන් දාද්දි ලොකේෂන් එක දෙන්න ඕනේ. එනවාට ඉන්ටෙන්ට් එකේ නැති ඉමේජ් යන එක නෝ කම්පියුටර් විතරක් තියෙන ඉමේජ් යන මෙන්න මේ විදිහට ලොකේෂන් එක දෙන්න. Can you make links in our website? Excuse me, Aya. Oh. Aya, link the ticket to the Aya. What's the ticket to the Aya? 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 What's the අන් බලන්න හරියටම කොපි කරේ මේ කොපි ඉමේජ් ඇඩ්‍රස් කියන එකද කියලා. හරි. මේ කෝඩ් කරන්නේ මොකෙන්ද අයියා? මේ ඇවිල්ලා සබ්ලයිම් ටෙක්ස්ට් කියලා එක පොඩි ලයිට් වෙට් ඒ කියන්නේ මේ ටෙක්ස්ට් එඩිටරයක්. ඔයාලා දැනට නෝට් පෑඩ් එකම යූස් කරන්න අපි ඉස්සරහට ජාවා ස්ක්‍රිප්ට් වගේ වගේ හැද්දි එතකොට අපි ID එකට දැනට නෝට් පෑඩ් එක ගන්න. අපට විනාඩියක් දෙනවද? යාලු කවුරුකට යාලු මොනවද එහෙම එනවා. ඔයා හරියට ඉමේජ් එක කොපි කරලා නැහැ. Can you add links in our website? ආ පුළුවන්. ආ link එකක් දාන්නනේ. ඔව්. link එකක් දාන්නේ දැනට මම කියන්නේ අපි ඒක කළා පස්සේ බලමු මේ HTTP කියන දාන්න. ඔගේ වෙබ්සයිට් එකේ link එක දාන්න. hindu.com දාලා මෙතන මැදට දෙන්න ඕනේ link ඔකයි නේද link කියලා මේක ගිහුවා web page එකට යනවා ඒකලා අපි ඔයාලා පස්සේ බලමු අපි ඉඳන් කියේ image එකක් දාගන්න පුළුවන් වුණාද කට්ටියට අයියා මම ඉමේජ් එක දැම්ම එුණත් එක වැඩ කරන්නේ නැහැ වෙන්නන්න. මාත් දැම්මයි ඒක වැඩ කරන්නේ නැන්නේ. ඔය ලින්ක් මේක දාන්න. ඒක වැඩ කරනවා අයියා. ඔය මගේ එක වැඩ කරා අයියා. ආ හරි. අයියා දැන් සමහර සර්වර්ස් වල මේ හෙඩ එක බලලා නේද ඉමේජ් එකක් දෙන්නේ. මේ එකකටම ගන්න බෑනේ. එයාලගේ මොකද එහෙමදක් තියෙනවා. ඒ ඉමේජ් එක හරියට ඔව් සමහර අය නම් දෙන්නේ නැහැ. එනකොට මේ ඔව් නිය රෑන්ඩම් එකක් තියෙන අහුවෙන්නේ දෙයක් නැහැ නේද? අපේ කට්ටි විනාඩියක් එන්න. Excuse me අයියා. ඔය අයියා ඉමේජ් ටැග් එක දෙපාරක් කරන්න ඕනද? දෙපාරට ටැග් කරන්න ඕනද? නෑ නෑ ඒක මම දෙපාරක් දැම්මේ මේ නිකම්ම මම ඔයාලට පෙන්නන්න මේ ඉමේජ් ඕන තරම් දාන්න පුළුවන් කියලා ඒක. අයියා chat එකේ කෝඩ් එකක් කියුවා ඒක හරිද කියලා පොඩ්ඩක් බලන්නකෝ. ඔව් හරි පොඩ්ඩක් මට විනාඩියක් දෙන්න. හදිස්සි වැඩක් මම බලන අය අයියා මමත් ඒවා මේ පොඩි කෝඩ් එකක් ඒක බලන්නකො ෆොටෝ එක දාන එක iphone.jpg කියන එක ඔයාගේ ඒක අයියා මම iphone කියලා රීනේම් කරේ අර ඉන්න රීනේම් කරන අයිති ඔයාගේ ඉමේජ් එක
තවාවුලත් තියෙනවා අර JPG කියන කැල ඉවරල වහලා නැහැ කොමාවලි ප්‍රමාස් දාලා මේ මම දැන් ඒක ඊට උඩින් එක්කෙනෙක් දාලා තියෙනවා තව එකක් මල්ලි මේ quick access කියන්නේ මේ directory එකක් නෙවෙයි හරිද ඒක අපිට පෙන්වන එකක් විතරයි quick access කියන්නේ directory එකක් නෙවෙයි ඒතරව ඔක desktop එකේ ඉඳන් තමයි කියන්නේ ඔයගේ drive එකේ නම් locate කරන්න ඕනේ වෙන තැනක තියෙන එකක් නම් folder එක ඇතුලේ නැති එකක් නම් මට ඉන්න පොඩ්ඩක් කියන්න දෙනවා හරි මම කියන්නද දෙයක් ඔව් කියන්න හරි දැන් මේ කට්ටිය පොඩ්ඩක් chat එකේ බලන්න මේ එක්කෙනෙක් දාලා තියෙනවා යෝෂිත රත්නායක 934 දාලා තියෙනවා image source quick access flash desktop image එහෙම තමයි location එක දාලා තියෙන්නේ ඒක මොකද quick access කියන්නේ දැන් windows වල ඒක directory එකක් නෙවෙයි ඒක folder එකක් නෙවෙයි ඒක නිය අපිට අර ලීසියෙන් එකක් තියෙන feature එකක් විදිහට තමයි තියෙන්නේ හරිද එතකොට ඔයා desktop එක කියන එක තියෙන්නේ C drive එක يعني windows install කරලා තියෙන drive එකේ user folder එකේ ඒ user name එකෙන් තියෙන folder එකක් ඇතුලේ හරිද කට්ටියට පොඩ්ඩක් හොයලා බලන්න එතකොට ඔයා ඒ website එක හදලා තියලා තියෙන folder එක ඇතුලේ නැති දෙයක් නම් ඔයා ඒක link කරනකොට දාන්න ඕනේ drive එකේ ඉඳන් location එකට දාන්න ඕනේ හරිද ඒක ගැන අපි තාටිය පස්සේ කියලා දෙන්න විස්තර අයියා දැන් ඒක පොඩ්ඩක් බලනවද ඒක? ස්පීකර් එක. මල්ලි දැන් ඔයගේ මේ කියන්නේ HTML ෆයිල් එක ඩෙස්ක්ටොප් එකේ නම් තියෙන්නේ ඕක හරි. හරිද? කියන්නේ ඩෙස්ක්ටොප් එකේ තියනවා නම් වැඩ කරයි. එහෙම නැත්නම් ඔයාට drive කියන්නේ C drive එකේ ඉඳන් locate කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි ෆයිල් බ්‍රවුසර් එකට ගිහම උඩ පෙන්නනවානේ CAP folders ඇතුළට යනකොට උඩ පොඩි bar එක පෙන්නනවා අපි ඉන්න location එක. ආ ඒ විදිහටම පෙන්නන්න බෑ. Excuse me අයියා. කනවා. අයියා ලොක් මේ screen share කරලා තින්නේ. ආ නෑ. පොඩක් ඉන්න මට විනාඩි දෙකක්. හරි. හදිස්සිය වැඩ. කටිර දැන් මොනවද ප්‍රශ්න තියෙනවා අහන්න අංජුලය ACF Telegram group එකේ ඉන්නවා මල්ලි WhatsApp එකේ නෑ ඔව් අයියා කියලා දෙන්න පුළුවන් අයියා ඉමේජ් එකක් දාන විදිය ඔව් මම කියලා දෙන්න මේ ඔක්කොම අමතක කරමු වයිසෙල්ලාම වගේ වෙබ් පේජ් එක තියෙන තැනට ඉමේජ් එකක් කොපි කරගන්න හරි අයියා හරි ඔය ඊට පස්සේ ගහන්න IMG කියලා ගහලා SRC කියලා ගහලා සමාන කිරීම ලකුණ දාලා ටික් එක ඔබාගෙන මේ කමාන්ඩ් එකක් දාන එක දාලා මේක වහන්න මේ අර ඊට දා මෙතන ටික මේ ටික කරන්න දාලා මෙන්න මේ SRC කියන ඇට්‍රිබියුට් එක මේ වගේ ඉමේජ් මේක ටැග් එක ගන්න මේක ඇතුළේ මොනවාරි අපි දෙනවා නම් එතනම මේ SRC කෝඩ් අපි ඉස්සරට කියේ ඇට්‍රිබියුට්ස් කියන මොන බලමු දැනට මම කියන මේකට කියන්නේ මේ වගේ එකට කියන්නේ ඇට්‍රිබියුට් කියලා. එතකොට මේ SRC කියන ඇට්‍රිබියුට් එකට දෙන්න ඕනේ මේ ඉමේජ් එක තියෙන්නේ කොතනද කියලා.
තොර දැන් මේ ඉමේජ් එක තියෙන්නේ අපි ඉන්න තැනම තමයි. يعني HTML එක තියෙන තැනම තමයි. ඒ වුණාට මෙයාට දැනගන්න ඕනේ කේ නම මොකක්ද කියලා. කින්ද මම මේකේ නම බලනවා car.jpg ඒ නම දෙනවා. car.jpg කියලා දුන්නා. control s නැත්නම් file.save කරා refresh කරා. තොර ඉමේජ් එක add වෙනවා. කැපිටල් capital hit කියලා ගැහුවා add කරනවා කිසිම අවුලක් නැහැ. ඒනවාට සාමාන්‍යයෙන් අපි මෙහෙම ගහන්නේ capital ගහන්නේ නැහැ. සාමාන්‍ය simple අකුරින් තමයි ගහන්නේ. නැට ඒක මතක තියාගන්න. ඒතොර html case sensitive ද නැහැ. ඒ කියන්නේ capital ද simple ද වා ගහන්නේ අදාළම නැහැ. ඕන එකට වැඩ. ලින්ක් එකක් දාන්න කොහොමද? අය ඩෙස්ක්ටොප් ඉමේජ් එක දාන්න පුළුවන්ද? පුළුවන්. කෝඩ් පෙන්වන්න මේ ලින්ක් එක දාන විදිහ තාම ඉමේජ් එක ලින්ක් එක දාන විදිහ දැන් කරවුවොත් එළම යයි. ලබන සතියේ කියලා දෙන්න. එන්න නැත්තම් ඔයාට තනියම හොයාගන්න පුළුවන්. මොකද්ද HTML ලින්ක් කියලා ගහුවත් එනවා. හරිද? how to add link in html hari mokak kar gahawama ena ochchara bigare gahannone ne html link kiyala gahuwath ei hoyala balanda addata mechcharai thawa me wage p tag meka kiyana paragraph p tag eka ay api dan ada baluwa image ya dana vidiya මල්ලි අජන්ත කරුණාරත්න කියන එක නම් ස්ක්‍රීන් ෂෝට් ඔෆ් කරා මලික නෝකන් නැත්නම් අපිට වයින් කරන්න යන්න මිග්නේ. වයින් කරනවා ලේන. සමේ ලයින් කරන්නේ නැහැ. නෑ මම වයින් කරන යයින් කරගත්තා මං දැන්. හරි. කටේ පේනවද අංජුලගේ ස්ක්‍රීන් එක පින් කරලා තියෙනද? නෑ අය පේන්නේ ඔන් කරලා ඔෆ් කරන වෙච්චුට. අජන්ත කරුණාරත්න තාම ස්ක්‍රීන් ෂෙයාර් කරන්න කි තියෙන ගන්නේ. දැන් දෙන්නේ. දැන් ආනේ. එක්ස්කියුස් මී අයියා. මම කොපි කරලා මේ ලින්ක් එක කොපි කරලා හදන්න ඕනේ. ඊට පස්සේ මගේ බ්‍රවුසර් එකෙන් ඔන් කරා. ඊට පස්සේ කියනවා ඇක්සස් දෙන්න නැහැ කියලා ඒකට. ඇක්සස් දෙන්න යමු කියලා yes no කියලා තියෙන එකද? You are filing in be accept කියලා වෙනවා. ඇක්සස් දෙන්න. එහෙම එකක් වෙනවද Windows නේ මල් ස්ක්‍රීන් ෂොට් එක දාන්න group එක කර බලන්න ඔය ස්ක්‍රීන් එක කියන්න යා ඒක ඔන් කරා මේ අයින් කරවනේ කරන්න දෙයක් නැහැ මල් දැන් වල දෙතුන් පාරක් කීවා
අයියා මේ අන්ජුල අයියා ටික පොඩ්ඩක් අන්කල් ඔෆ් කරනවා ඉතින් ස්ක්‍රීන් එක පේන්නේ පේන්නේ නැද්ද පොඩ්ඩක් බලන්න මේ වල පින් කරගන්න පුළුවන් ආයලට අයියා පින් කරන් ඉන්නේ ඒත් පේන්නේ ඔෆ් කරලා ඔන් කරලා දැන් හරි හරි දැන් පේන කොඩ් එක බලාගන්න ඕනේ බලන්න ඒක දැන් පේනවා නෑ මම කොඩ් එක මම ඕනනම් මේ මේ ඔක්කොම ඉමේජස් ටික එහෙම දාලා ඔයගට දෙන්න ඉවරුණා ලින්ක් එකක් දාන ගෲප් එකේ විතර ඔයගට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේ ටික හරිනේ එහෙනම් එහෙනම් එතකොට අද අපි අපේ පළවෙනි වෙබ් පේජ් එක හැදුවා. ඔක්කොලාම පළවෙනි හදපු අය තියෙනවා අද පුණ්‍යති සම HTML දන්න තිය අද පළවෙනි පාර හදන්න. එතකොට අපි පොඩ්ඩක් නඩිය පොඩි වෙලා කරගෙන බලමු මේ ලොකේට් අපු මේ දැනට ඉන්න හිටපු හොඳම ප්‍රෝග්‍රෑමර්ස්ලා නැත්නම් කෝඩර්ස්ලා කවුද කියලා. එතකොට ඉස්සෙල්ලාම ඉන්න අපේ අපි ඇඩා ලව්ලෙස් එයා තමයි පළවෙනි කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එක ලිව්වේ පිළියම් තියෙන 1843 එහෙම එහෙමෙද්දි එක එක ඉන්නවා ග්‍රේස් සෝපර් ඇලන් ටියුරින් සෑහෙන ප්‍රසිද්ධ එයා ඇවිල්ලා ගණිතඥයෙක් එයා තමයි මේ දැන් තියෙන කම්පියුටර් සයන්ස් වලට ෆවුන්ඩේෂන් එක කියන්නේ දැන් තියෙන කම්පියුටර් සයන්ස් දියුණු වෙන්න ප්‍රධාන හේතුව තමයි ඇලන් ටියුරින් කියන එක නේද තොර අපි පටන් ගද්දිම කතා කරා ටිම් බර්නස්ලී කියන්නේ කවුද කියලා. එයා තමයි වර්ල්ඩ් වයිඩ් වෙබ් කියන එකත් ඔයගත් අඳුන්වලා දෙන්නේ. ඒ වගේම අපි මේ අද පාවිච්චි කරන HTML එකත් අඳුන්වලා දෙන්නේ ටිම් බර්නස්ලීම තමයි. ඊට පස්සේ ඔහොම ටිකක් අපි තව අවුරුදු කීපයක් කොහොම පාස් කරන් එද්දී ඉන්නවා අපේ පෝල් ඇලන් මුයි බිල් ගේට්ස් වෙයි. බිල් ගේට්ස් කියන්නේ කවුද කියලා හැමෝම දන්නවනේ. ඒ ඇවිල්ලා Microsoft එකේ CEO දැන්ම CEO නෙමෙයි ඊටපො CEO දැන් ඉන්නේ සත්‍ය නදෙලා කොයි බිල් ගේට්ස් තමයි Microsoft founder ඊට පස්සේ එනවා බ්‍රෙන්ඩන් H අපි JavaScript කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක එයා තමයි හදන්නේ 1968 JavaScript සාමාන්‍යයෙන් දැන් තියෙන වෙබ් පේජ් එකක් ගත්තොත් HTML CSS JavaScript කියන තුන තමයි අනිවාර්යෙන් වගේ තියෙන්නේ. කියන්නේ මේ තුන පාවිච්චි කරලා තමයි ගොඩක්ම වෙබ්සයිට් හදලා තියෙන්නේ. අපි අද HTML කරා තව සතියක් දෙයක් HTML කරලා හොඳටම පුළුවන් වුණා අපි CSS ඉගෙන ගමු. CSS ඉගෙන ගත්තට පස්සේ අපිට පුළුවන් JavaScript ඉගෙන ගන්න. දැන් පොඩ්ඩක් කිව්වොත් දැන් අපි හදපු වෙබ්සයිට් එක කැතයින් ඇත්තටම යා ලස්සන නෑ අකුරු ලස්සන කරලා නෑ එක හැඩ දාලා නෑ ඔහේ නිකන් ලස්සන නෑ නේතොල ලස්සන කරන්න තමයි අපි මේ CSS පාවිච්චි කරන්නේ. එතකොට CSS පාවිච්චි කරාම මොකටද මේ JavaScript කියන එක පාවිච්චි කරන්නේ? කට්ටිය වෙබ් පේජ් එකක් ගත්තොත් වෙබ් පේජ් එකක් ගත්තොත් කට්ටියට පේන ඇති එක එක බටන් තියෙනවා බටන් ක්ලික් කරාම එක එක ඒවා වෙනවා ෆෝම් වගේ වස අපි යූස් කරලා තියෙන ෆෝම් වගේ වා එතකොට මේ කිකේවා බයි කරද්දි වෙනේවා කියන්නේ අපේ වෙබ් පේජ් එකේ මෙතන මේ බයි කියන බටන් එක ගිහුවම මේ අපි ඒ පේජ් එකට යන එක ඊට පස්සේ අපිට මෙතන තෝරන්න පුළුවන් මේ 11 inch ද ස්පේස් ග්‍රේ ද දැක්කම මම මේකේ පාට වෙනස් කරද්දි මේක වෙනස් වෙනවා මේ වගේ ඔක්කොම කරන්නේ JavaScript වගේ JavaScript කියන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකෙන් තමයි ඒ වගේ කියන්නේ ඉන්ටරැක්ෂන්ස් නැත්නම් අපි කියමු වෙබ් පේජ් එකත් එක්ක අපි කරන එක එක ක්‍රියාකාරකම් වලට උදව් වෙන්නේ JavaScript කියන එක. එතකොට අපි HTML වගේ පාවිච්චි කරන මේකේ ස්ට්‍රක්චර් එක එහෙම නැත්නම් පදනම දාගන්න ඊට පස්සේ CSS දාලා ලස්සන කරනවා මේවා මේ වගේ මේ බෝඩර්ස් දාලා මේවා මේ මේ මවුස් එක ගෙනියද්දි මේ අයික් කරන වෙනස් වෙලා කියන්නේ මේ පාට වෙනස් වෙන්න ඒ වගේ වල CSS පාවිච්චි කරනවා ඊට පස්සේ මේවා ක්ලික් කරාම මේක එකව හයිඩ් වෙන ඒවා මේ ප්‍රයිස් වෙනස් වෙනවා ඒ වගේ වල තමයි අපි JavaScript පාවිච්චි කරන්නේ JavaScript අපි
දැම පටන් ගන්න බෑ කට්ටිය මුල්ටි එක HTML වගේ ඒවා දැනන් තියෙන්න ඕනේ. ඒතොර ඒ JavaScript කියන එක හඳුන්වා දෙන්නේ මේ බ්‍රෙන්ඩන් කියන කෙනා තමයි. ඔහොම තා ටිකක් කල්ෙද්දී අපි ඉන්නවා සර්ගේ නැත්තම් සර්ගේ මේ ලරි පේජු. ලරි පේජු ඒ දෙන්න තමයි අපි මේ අද පාවිච්චි කරන Google search engine එක හොයාගත්තේ. ඒ දෙන්න තමයි එක හඳුන්වා දෙන්නේ ලෝකෙට. ඔහොම තා ටිකක් කරද්දී ඉන්න Marcus person කට්ටි දන්න ඇති Minecraft game එක. ඒ game එක හදපු ප්‍රෝග්‍රෑම තමයි මේ Marcus person කියන එක. ඊට පස්සේ මම ටිකක් ආවම ඉන්න අපේ Mark Zuckerberg. එයා මම දන්නවනේ Facebook එකේ co-founder කියන්නේ Facebook එක හොයාගන්න හොයාගත්තේ අපේ Mark Zuckerberg තමයි මේ Facebook එක හොයාගත්තේ මේ ඔක්කොලාම පටන් ගත්තේ මේ කට්ටි යන මේ college team එක තිබ්බේ නෑ. කියන්නේ මේ කට්ටියම මේ අන්තිම හරි ඉන්න කට්ටිය HTML කියන එක අනිවාර්යෙන් දන්නවා. මේ කට්ටිය HTML ගහලා තමයි පටන් ගත්තේ. එතකොට HTML ගහලා පටන් ගත්ත අය තමයි මේ වගේ ලොකු ලොකු කම්පැනිස් හදලා ලොකු ලොකු ඇප්ලිකේෂන් නැත්නම් Facebook වගේ කියන්නේ බිලියන් ඩොලර් කම්පැනි එකක් ඒ වගේ කම්පැනිස් හදලා තියෙනවා මේ කට්ටිය. මේ කොළාම ඇවිල්ලා HTML වගේ දේවල් වල ෆන්ඩමෙන්ටල්ස් ඉගෙන ගන්න එහෙම තමයි ඉස්සරහරි ලොකු ලොකු දේවල් කරලා තියෙන්නේ. ඒතොර මෙතන ඉන්න කට්ටියටත් HTML වගේ ඉගෙනගෙන ඉස්සරහරි ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ඉගෙනගෙන ඒවා යූස් කරලා එක එක ලස්සන ලස්සන දේවල් ඒ වගේම ලෝකෙට වැදගත් දේවල් වගේ දේවල් හදන්න පුළුවන්. Excuse me අයියා. ඔව්. අර අය අර ෆයිල් එකට ඇක්සස් දුන්න නැති වීඩියෝ එක මම ඇඩ් කරා මේ ගෲප් එකට. මොන ගෲප් එකද? ආ WhatsApp එකේ දාලා දෙන්න. අය මේ අර මම කිව්වා වගේ මේ අර ඇක්සස් නැති ෆයිල් එක. අහහ. ඔයාට වෙන ඉමේජ් එකක් දාන්න පුළුවන් මල? අපි ඔය ඉමේජ් එක නැතුව දාලා තින්. පුළුවන් අය. ඔව්. ඔයා එන ගෲප් එකේ දාන්න අපි බලන්න. එහෙනම් අපි කතා කරා ගොඩක් දේවල් අද. මොකක්ද HTML කියන්නේ මොනවද? වෙබ් පේජ් එකක් කියන්නේ මොකක්ද? බ්‍රවුසර් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම අන්තිමයට බැලුවා ලෝකීටපු දක්ෂ කෝඩර්ස් නැත්නම් ප්‍රෝග්‍රෑමර්ස්ලා ගැන පොඩ්ඩක් බැලුවා. එහෙනම් අදට අපි මේ session එක නවත්තමු. අපි ඊළඟ සතියේත් තව ඉස්සරහට HTML ඉගෙන ගමු. කට්ටියට පුළුවන් ප්‍රශ්න එහෙම තියෙනවා නම් Telegram group එකේ වන්න WhatsApp use කරන්න. Telegram group එකේ use කරන්න පුළුවන්. Excuse me අයියා. ඔව්. අයියා මාව Telegram group එකට නෝද? WhatsApp සරට Telegram group එකට add කරන්නද? ඔව් අයියා. අයියා මාව add කරන්න. මම WhatsApp group එකේ link එක දාන්නම් කට්ටිය join වෙන්න පුළුවන්. හරිද? ප්‍රශ්න තියෙනවා Telegram group එකේ දාන්න. පොඩි චැලෙන්ජ් එකක් දෙන්නම්. ඔක කට්ටි දැන් දන්නවා ඉමේජ් එකක් දාන්න, මේ වගේම ටෙක්ස්ට් එකක් දාන්නත් දන්නවනේ. ඔයාලා ඔයාගෙන විස්තරය නම ගම කැමති පාඩාරම මේ වගේ දාලා, ඔයාගේ පින්තූරෙකුත් දාලා වෙබ් පේජ් එකක් හදලා හදලා අපි කොහමද බලන්නේ? ස්ක්‍රීන් ෂොට් එකක් දැම්මත් දැනටම් ස්ක්‍රීන් ෂොට් එකක් දැම්මත් ඇති. කෝඩ් එක බලන්න. කමනවා මෙහෙම එක වෙබ් පේජ් එකක් හදලා ස්ක්‍රීන් ෂොට් එකක් හදලා අපේ ගෲප් එකට දාන්න. මොනවද තියෙන්නේ උනේ? ඔයාගේ පොඩි විස්තරයක්, ඔයා නම ගම මොනවද කැමති කියලා ඔයාගේ ෆොටෝ, ඔයාගේ ෆොටෝ එක නෙමෙයි කාගේ හරි මොකක් හරි ෆොටෝ එකක් දාන්න. පුළුවන් කෙනෙක් ඉන්නවනම් සිප් කරලා ෆයිල් එකේ දැම්මම ප්‍රශ්න නැති. එනේ පොඩි එකක්. නැහැ නැහැ ඔයාලා ෆයිල් එකේ යන්න දන්නවන්නේ එහෙම යන්න. එක තමයි චැලෙන්ජ් එක. එහෙනම් thank you join වුණාට අපි ඊළඟ සතියේත් හම්බෙමු. පොඩි ප්‍රශ්නයක් තියෙනවා හැමෝටම 8ට අවුලක් නැද්ද? අපිට ඕනනම් ලබන සතියේ කලින් ගන්න පුළුවන් 7ට ඉතින්. මම පොඩක් ඉන්නේ. අන්ජුලා මේ කොහොමද Thursday වගේ schedules? Thursday තස්තේ නම මාට කෝල්යක් තියෙනවා. එතකොට එයා නම් බැරි ස්කූල් ක්ලාස් තියෙනවා මං හිතන්නේ 7 වෙනකම්. එතකොට බැරි.
අයියලා පුළුවන් කවදා ගෙන්න ගන්නේ සැටර්ඩේ සැටර්ඩේත් හතර කෝල් එකක් තියෙනවා සෙෆ් එකනේ ඔව් ඉරිදා හතර තියෙනවා අනේ එහෙනම් ආයෙ මන්ඩේ තමයි නෑ මන්ඩේ අවුල නෑට මන්ඩේ ඕකේනේ මන්ඩේ කීයද මන්ඩේ ටයිම් එක අවුලක් නෑ මම හිතන්නේ සවනකෝ ටික කලින් පටන් ගන්න ගා වැය වෙනවද නැත්තම් ஆயிட்டு பட்டாங்க வேலை வேணும் குரூப் கட்டினோன்னு தான்